සමනී සික්ඛාපදං සමාදියාමි. ඉදම් මේ සීලං ආසවක්ඛයා වහනෝතු. මාගේ මෙම සීලය නිර්වාණ සාන්තිය පිණිසම හේතු වේවා. ගරුකටයුතු හාමුදුරන් වහන්සේගේ අවසර ශ්‍රද්ධාවන්ත පින්වත්නි, මේ සුගත දක්ෂිණාරාම විහාරස්ථානයේ මේක සති 6කට විතර පෙර ආරම්භ කරපු ඒ භාවනා වැඩසටහනේ අද 6වෙනි දවසයි. ලබන සතියේදී මේ වැඩසටහන මේ අවසාන කිරීමට බලාපොරොත්තු වෙනවා. දැන් මේ පින්වතුන් මේ වන විට මේ බුදුහාමුදුරෝ දේශනා කරපු චතුරාර්ය සත්‍යයේ හතරවන ආර්ය සත්‍යය පිළිබඳව දැනුවත් වී ප්‍රාසියකට ප්‍රාසියක් ලබා ගත්තා. ඒ කියන්නේ හතරවෙනි ආර්ය සත්‍යයේ තියෙන්නේ ආර්ය ස්ථාංග මාර්ගයේ වඩන එකයි. දැන් මේ විදිහට අපි විසින් අපි ළඟම ශක්තිය වෙලා තියෙන අපේම සංසාරයේ හදන වාචා කර්මන්ත ආදී වායාම සති සමාධි දිට්ඨි සංකප්ප කියන මේ අංග ටික බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ, බුදුහාමුදුරුවෝ පෙන්වන විදිහට සකස් කරගත්තොත් සංසාරය හදනව වෙනකොට සංසාර විමුක්තියකට යනවා. දැන් මේ අංග අතම බුදුහාමුදුරුවෝ පෙන්වන විදිහට සමස ගැනීම තමයි නම් මේ බෞද්ධයාගේ අවසාන ඉලක්කය. එක්පාරට මේක හදන්න බැරි නම් අපිට ශික්ෂා තුනක් තරහයි බුදුහාමුදුරුවෝ දෙන්නේ. ඒ ශික්ෂා තුන තමයි සීල ශික්ෂාව, සමාධි ශික්ෂාව, ප්‍රඥා ශික්ෂාව. ඒක සීල ශික්ෂාව කියන එක තමන්ගේ ජීවත් වෙන කාලයේදී පංචශීලය ආරක්ෂා කිරීමෙන්ම මේ අංග අටෙන් තුනක් සම්මා සත්‍යයට හරවන්න පුළුවන් කියන එකයි බුදුහාමුදුරුවෝ පෙන්නා. ඊළඟට එතනින් එහා සමාධි ශික්ෂාව කියන එක අපිට නොතේරෙන අපේම මානසික ස්වરૂපය වෙනස් කිරීම. ඒකෙන් පැහැදිලි වෙන්නේ අපි ළඟ තියෙන වායාම, සති, සමාධි කියන අංග ටික සංසාරය හදන ස්වરૂපයෙන් නැතුව සංසාරයේ විමුක්ත වෙන ස්වરૂපයකට සකස් කර ගැනීම. දැන් අපි භාවනාවක් කියලා ආරම්භ කරන්නේ ඔන්නතන. එතකොට ඔයගොල්ලෝ කුමන හෝ භාවනාවක යෙදී වාක්‍යය කරනවාද, ලෝකේ කවුරු හරි කෙනෙක් භාවනා කරනවාද, එයාගේ අවධානයේ එයා කරලා තියෙන්නේ එයා ගැනීමට උත්සාහ ගන්නේ ඒ තම තමන් ළඟ තියෙන අර වායාමයේ කියන ගුණය, සතිය කියන ගුණය, සමාධිය කියන ගුණයට යම්කිසි වෙනසක් සිදු කරන්නේ. ඒ වෙනස බුදුහාමුදුරුවන්ට කැමති විදිහට බුදුහාමුදුරුවෝ පෙන්වන විදිහට වෙනස් කරොත් සම්මා වායාමයේ, සම්මා සතිය, සම්මා සමාධිය කියලා හඳුන්වනවා. දැන් එතෙන්ට යනකම් කවුරු හරි කෙනෙක් මහන්සියලා හදාගත්තොත් තමන්ගේ මනස ඊළඟට බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ දික්කිය සංකප්පය කියන මේ අංගත් සම්මා කරගන්න ඕනේ කියන. ඒකට දික්කිය සම්මා වුණොත් යම් කිසි සත්‍යයකේ බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ සත්‍යය යථා භූතයේ දකින්න. යථා භූතයේ දකින්නවා කියන්නේ අමුතු දෙයක් නෙවෙයි, තමා කවුද කියලා හරියට තේරුම් ගන්න. එතකොට තමා කවුද කියලා තේරුම් ගැනීම තමයි අවබෝධය කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. එහෙමනම් අපි කොච්චර ජීවත් වුණා, කොච්චර මේ අංගෝලෙන් වැඩ ගත්තා, ඒ තම තමන් කවුද කියලා හඳුනගත්ත නැති එක, මම කවුද කියලා හඳුනගත්ත නැති එක තමයි මේ අවිද්‍යාව. දැන් මේ අවිද්‍යාව මෙහෙම තියෙනකොට ලෝකේ මේ දික්කිය නැමති දෙය අවිද්‍යාවෙන් තොර වුණා. දැන් අපිට මේ දික්කිය, අපි ළඟ තියෙන දික්කිය තුළ දැක්ම තුළ අවිද්‍යාව තමයි තියෙන්නේ, විද්‍යාවක් නැහැ. නමුත් අපි ඔක්කොටම හිතෙනවා අපි ළඟ දැන් විද්‍යාවක් තියෙනවා කියලා. මෙන්න මෙහෙම නැති දෙයක් කියනවා කියලා අපිට පෙන්වන මේ දැක්ම නැත්නම් දිට්ඨිය හැමදාම අපි රවට්ටනවා.
ඒ රැවැත්තීමේ ප්‍රතිඵලය මොකද්ද? අපිට සංසාරයක් ඉතුරු කරන. ඒකට සංසාරය ඉතුරු කරන්න මූලිකත්වය අරගෙන තියන්නේ අපේ මේ දැක්ම නැත්නම් දික්තිය. එතකොට මේ දැක්ම නිඳ අපිට මුලින්ම ඇති වෙන්නේ සංකල්පන. ඒක හින්දා බුදුහාමුදුරෝ දික්තිය ළඟට සංකප්ප කියන එකක් දුන්නා. එහෙනම් වැරදි දැක්මක් අපි තියාගෙන අවිද්‍යාවක් තියාගෙන යම්කිසි විදිහක සංකල්පනා හදනවාද ඒ සංකල්පනාවලින් හැදෙන ජීවිතය සංසාරය. දැන් හරි සංකල්පනාවකට එන්න නම් හරි දැක්මකට යන්න වෙනවා. දැන් මේක බුදුහාමුදුරුවෝ පෙන්නලා අපිට උගන්වනවා මොකක්ද මේ දැක්මේ නැත්නම් ධිට්ඨිය හරි තත්ත්වයකට ආවොත් ධිට්ඨිය තුල තියෙන්නේ මොනවද? මේක තමයි මේ බෞද්ධයාගේ නැත්නම් බුදුහාමුදුරුවෝ කෙනෙක් ලබාගත් උපරිම ඥාන. මේ සැබෑ අවිද්‍යාවක් නොමැති වෙලා මේ ධිට්ඨිය වෙන පරිවර්තනය නැත්නම් ධිට්ඨිය තුල සැබෑ තත්ත්වයේ යථාභූතයක් දකිනකොට සත්‍ය දකිනකොට ධිට්ඨිය තුල තියෙන්නේ කාරණා හතරක්. ඒ කාරණා හතර තමයි චතුරාර්ය සත්‍ය. ඒ කියන්නේ අපි මේ දැක්ම තුළට කවදා හරි චතුරාර්ය සත්‍යයේ ඇතුල් වෙන මොහොතක්යේද එතෙන්දී අපි සම්මා දිට්ඨියට පත් වෙනවා. චතුරාර්ය සත්‍ය අපේ දිට්ඨිය තුළ නැති හැම මොහොතකම අපි මිත්‍යා දෘෂ්ටියේ ඉන්නවා. එතකොට අපිට වරදින තැන තමයි සමහර විට අපි හිතනවා වාචා වලට යමක් කරලා ඒ වාචා තුළ හොඳ වාචා ප්‍රවැත්තීම තුළ නැත්තම් හොඳ කම්මන්ත පැවැත්වීම තුළ හොඳ ආජීව පැවැත්වීම තුළ අපි ළඟ සම්මා දිට්ඨියක් තියෙනවා කියන එක ධර්මයට විරුද්ධයි. දැන් එක මේ අංගයක එක දෙයක් වෙනස් වුණ පමණින් මේ දිට්ඨිය සම්මා වෙන්නේ නැහැ. දිට්ඨිය සම්මා වෙන්න නම් බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ පිළිවෙලින් අනිකුත් අංග දිට්ඨිය හැර අනිකුත් අංග හතම බුදුහාමුදුරුවෝ පෙන්නන විදිහට වෙනස් වී තුමන්. එතකොට එක කාරණයක් දෙක තුනක් හතරක් පහක් හයක් හයම වෙනස් වුණා හතක්ම වෙනස් වුණා ධිට්ඨිය සම්මා වෙන්නේ නැහැ. දැන් මෙතන තමයි ගැඹුරු තියෙන්නේ. එතකොට අපිට දැන් අපේ දැක්ම තුළට ඔය කියන චතුරාර්ය සත්‍ය ඇතුල් වෙලා තියෙනවට අපි කැමති නැහැ. මේක තමයි සංසාරේ හැටි. අපි කැමති අපේ දැක්ම තුළ වෙන දේවල් වලින් පිරීලා තියෙනවා. ඒ කියන්නේ අපිට අවශ්‍ය වෙන්නේ අපිට අවශ්‍ය දෙයක් අපේ දැක්ම තුළට ගැනීමමයි. මේක වෙන්නේ අපි ළඟ තියෙන අවිද්‍යාව. දැන් බුදුහාමුදුරුවෝ මෙහෙම තිබුණාට අපි ළඟ මේ විදිහේ මානසික ස්වරූපයක් තියෙනවා කියලා දැකලා ඒ මානසික ස්වරූපය වෙනස් කරනවා. වෙනස් කරන්නේ හැබැයි එකපාරට නෙවෙයි පියවරවල් තුනකින්. ඒ පියවරවල් තුනම අපි ඉස්සරහට ගියොත් අපේ ජීවිතයේ පියවරවල් පුරුදු කරගත්තොත් බුදුහාමුදුරුවෝ පෙන්වන දේ කුමක්ද කියලා හඳුනගෙන ඉස්සරහට ගියොත් අපිට සිද්ධ වෙනවා අපේ දැක්ම තුළට අර කියන චතුරාර්ය සත්‍යය ඇතුල් කර ගැනීමේ අවස්ථාව වාසනාව උදව්. එන්නේම අපේ දැක්ම තුළ චතුරාර්ය සත්‍යය අන්තර්ගත වෙලා පළපදියම් වෙලා තියෙන මොහොතක් තියෙන්නේ මොහොත අපේ සම්මාදිට්ඨියෙන් ඉන්නේ මොහොතක්. එතකොට වරද්ද ගන්න හොඳ නෑ. සම්මාදිට්ඨියක ඉන්න මොහොතක් අපි ලබා ගන්නට ඊගා මොහොත සම්මාදිට්ඨියද නැද්ද කියන එක ඥාත වෙන්න පුළුවන්. හැම වෙලෙම මේ සම්මාදිට්ඨිය එහෙම තියෙන්නේ නෑ සාමාන්‍ය කෙනෙක්. හැම මොහොතකම තමන්ගේ දිට්ඨිය තුළ සම්මාදිට්ඨිය තියෙන්නේ රහතන් වහන්සේට පමණයි. තර සෝවාන් ආදී මුජ්ජලේ දිහා බැලුවම ඒ තමා තෝරගත්ත කාලයකදී මේ දික්තිය තුළ චතුරාර්ය සත්‍ය තියෙනවා. ඊට පස්සේ එයා ආකාරන්න ජීවත් වෙනකොට තමාගේ දික්තිය තුළ චතුරාර්ය සත්‍ය නැහැ. නමුත් එයාගේ සුවිශේෂී ගුණයක් තේනවා එන්නේ මේ තමාගේ දික්තිය තුළ තියෙන චතුරාර්ය සත්‍ය පවතින කාලය වැඩි කරගන්න නිරායාසයෙන්ම යොමු වෙනවා. ඒකේ ප්‍රතිඵලය තමයි සෝවාන් වෙච්ච පුද්ගලයා කවදා හරි අනිවාර්යයෙන්ම රහත් වෙනවා. ඒ කාල සීමාවක් දීලා තියෙනවා බුදුහාමුදුරුවෝ උපරිම
කාම ලෝකේ ජීවිත හතකදී මෙයා අවසාන දකිනවා. ඒ කියන්නේ අවසාන දකිනවා කියන්නේ මොකක්ද? ඒ පුද්ගලයාගේ නිත්‍ය තුල අර කියන සම්මා දිට්ඨිය පළපදියම් වෙනවා වෙනස් වෙන්නේ. එතකොට සම්මා දිට්ඨිය කියන්නේ ඒකයි චතුරාර්ය සත්‍ය පළපදියමේ කියන දිට්ඨියක් තියෙන සත්‍යයක් ඉන්නවාද එයා රහතන් වහන්සේ. එයාගේ ජීවිතේ මරණයෙන් පස්සේ ඒක මරණයක් කියන්නේ අපි පිළිවන් පායමක් කියනවා. එහෙමනම් රහතන් වහන්සේ කරලා තියෙන ඇත්තටම මරණය මරාගෙන එයක් නැහැ. දැන් අපි මරණය මරාගෙන නෙමෙයි මැරෙන්නේ. මරණය කියන එක අපිට තව ඕනකම තියාගෙන මැරෙන්නේ. මරණය ඉල්ලගෙන අපි මැරෙන්නේ. ඒක හින්දා ආය අපි පොඩි. එතකොට මරණය මරාගෙන මැරෙන්න පුළුවන් එකම එක සත්‍යය ඉන්නේ එකම පුජ්‍යලය ඉන්නේ ආ තමයි රහතන් වහන්සේ. දැන් මේ தත්ත්වයට අපි කොහොමද මේ කරන භාවනා වලින් හරි මේ බුදුහාමුදුරෝ දීලා දෙන ඔයගොල්ලෝත් යන ඔය ගමනේමයි ඕකෙමයි ඉන්නේ තේරෙන්නේ නැති ගමන කරා අපිට තියෙන්නේ. මේක තේරුම් ගත්තොත් අපිට ඉක්මන් වෙන්න පුළුවන් අපි කරන මේ ශික්ෂාව දිනු කිරීම. මේ පිළිබඳව බුදුහාමුදුරුව දේශනා කරපු ධර්මවල නාමයේ 280,000 ධර්මස්කන්ධයේ නොඑක් තැන්වල නොඑක් සූත්‍රානුකාරයෙන් නොඑක් පුජ්‍යලයන්ට මේ தත්ත්වය පැහැදිලි කරලා දීලා තියෙනවා. දැන් අපි හුඟක් වෙලාවට සාකච්ඡා කරේ අපිට ශික්ෂාවක් විදිහට භාවිතා කරන්නත් පුළුවන් මේ ඍජුවම මේ එකායන මාර්ගයක් විදිහට බුදුහාමුදුරුව දේශනා කරපු සතිපට්ඨාන සූත්‍රයේ ඇසුරෙන් මේ කියන අංග වෙනස් කරගන්නේ කොහොමද? මේ සතිපට්ඨාන සූත්‍රයේ මම ඔයගොල්ලන්ට ගිය සතිය වෙනකොට මම පැහැදිලි කරලා දුන්නා ධම්මානුපස්සනාවේ පෙළගැස්මක් ගැන. මේ පෙළගැස්ම තුළ බුදුහාමුදුරුවන්ගේ ඉලක්ක සහගත ගමන පැහැදිලි කරනවා. කොහෙද අපි යන්නේ කියලා දැනගන්න ඕන නම්, මොකක්ද අපි කරන්න ඕනේ කියලා දැනගන්න ඕන නම්, අපිට ලේසියෙන් පහසුවෙන් ඉගෙන ගන්න තියෙන තැනක් තමයි සතිපට්ඨාන සූත්‍රයේ තියෙන ධම්මානුපස්සනාව. මේ පෙළගැස්ම. ඒ පෙළගැස්මේ බුදුහාමුදුරුව පෙන්වලා දීලා තියෙනවා ධම්මානුපස්සනාවේ කොටස් පහ. ඒ පහ ගිය සතියේත් මම නැවත කිව්වා. දෙපාරක්ම කිව්වා මොකද මේක වැදගත් කියලා. ඒ කොටස් පහේ තියෙනවා පළවෙනි කොටස නීවරණ පබ්බය, දෙවෙනි එක පංච උපාදානස්කන්ධ පබ්බය, ආයතන පබ්බය, බොජ්ජංග පබ්බය, චතුරාර්ය සත්‍ය පබ්බය. දැන් ඔන්නය පිළිවෙල චතුරාර්ය සත්‍ය පබ්බය කියන්නේ ධිට්ඨිය තුළට සමාගයේ දැක්ම තුළට චතුරාර්ය සත්‍යය එන වෙලාව එන්නේ කොහොමද? ඒකේ තියෙන ලක්ෂණ කතා කරලා පෙන්නලා දීලා තියෙන්නේ. ඔය කියන්නේ චතුරාර්ය සත්‍ය පබ්බය තුළ. හැබැයි චතුරාර්ය සත්‍ය තමන්ගේ ධිට්ඨිය තුළට යන්න කලින් ඔයගොල්ලෝගේ සූදානම පෙර සුසුකම් ටිකක් සම්පූර්ණ වෙලා තියෙනවා. මූලික පුරුදු වීම ටිකක් තියෙනවා. ඒ පුරුදු ටික තමයි මනස තුල නීවරණයටපත් වෙලා තියෙන්නේ. දෙවෙනි එක තමයි නීවරණයටපත් වෙලා සමාගයේ පංචස්කන්ධය හඳුනගෙන තියෙන්නේ. ඊට පස්සේ පංචස්කන්ධය හඳුනගෙන තිබිලා ඉඳාවට පංචස්කන්ධය හදන ආයතන තමා සිහියෙන් දැකලා තියෙන්නේ. ternary එකයි මේ ආයතන වගේ කියන්නේ. දැන් යමේ තමාගේ පංචස්කන්ධය තුලින් ඒ පංචස්කන්ධය හදන ආයතනය දකින්නවනම් එතන තියෙන නිදර්ශනාව විපස්සනාව. ඒක පහවනවා. නිකන් දකින්න බෑ මේක. නිකන් ඉන්න ගමන් මේ වෙලාවේ අපිට දකින්න බෑ. හේතුව අපි එහෙම පංචස්කන්ධය හඳුනගැනීමේ හැකියාවකින් යුක්ත නෑ තවම. දැන් එහෙම කවුරු හරි කෙනෙක් තමාගේ හැදෙන පංචස්කන්ධය හරහා ඒ පංචස්කයිම පංචස්කන්ධය හදන ආයතනයේ දකින්න වෙලාවක් තියෙද දකමින් ඉන්නවද? එයා ඉන්නේ විපස්සනාවට. එතන සංකල්පයේ වෙනස් වීමක් වෙනවා. අපේ සංකප්පවල වෙනසක් වෙනවා. ඒ වෙනස තමයි බොජ්ජංග ධර්ම දියුණුව. එතකොට බොජ්ජංග ධර්ම දියුණු වීම තුලින් තමයි සංකප්පය හරහා අපේ දැක්ම තුළට අර කියන චතුරාර්ය සත්‍ය පළපදියම් වෙන්න පටන් ගන්න. හොඳට මතක තියාගන්න අපේ දැක්ම තුල දැන් මේ මොහොතේ බලෙන් මේ චතුරාර්ය සත්‍ය පත්‍යම් කරන්න බෑ. අපි කැමති. ඒක අපි කැමති නැති හේතු ගණනාවක් තියෙනවා.
ප්‍රධානම හේතුව තමයි අපි කැමති අපේ මනසේ දැක්ම තුළට සංකල්පනා තුළට හැම වෙලේම නීවරණ වලින් වැඩක් කරලා දෙනවට. ඒක හින්දා අපි ඒ විදිහේ මානසික ගතිය උරුමු කරගත්තේ හින්දා අපිට බුදුහාමුදුරෝ දෙනවා නමක් අපි කාමාවචර සත්තු කියලා. දැන් කාමාවචර සත්ත්වයක් වන මිනිසයාගේ හැම වෙලේම අභිලාෂය කැමැත්තකමක්ද නීවරණයකට කටයුතු කිරීමමයි. කොයිතරම් දුරට මේකට කැමැතිද කියනවා නම් අපි කැමති නිවන් දකින්නත් නීවරණ එක්කමයි. දැන් අපි මහන්සි වෙන්නේ ඔන්නතන තමයි අපිට වරදින තැන. අපිට අවශ්‍ය නිවන් දකින්න ඕනේ කොහොමද? නීවරණ ටික ළඟ තියාගෙනමයි. ඒකින්ද නිවන් ටික ළඟ තියාගෙන නිවන් දකින්න අපිට ඕනේ හින්දා අපි හුඟක් වෙලාවට කල්පනා කරනවා, අපි හිතනවා, වැඩ කරනවා, මහන්සි වෙනවා, හුඟක් වෙහෙසෙනවා. මේ මානසික තත්ත්වයේ ඉඳලා මගේ තම ආරක්ෂා කරගෙනම සත්‍ය දකින්න. දැන් බලන්න අපිට ඒ උගුලෙන් ගැලවෙන්න බෑ. ඒ කියන්නේ ඔයගොල්ලෝ කැමති ඔයගොල්ලන්ගේ ඔය තියෙන උගත්කම නැත්නම් දැනුවත්කම, ඔය තියෙන අවබෝධය, ඔය තියෙන අත්දැකීම් ටිකත් එක්ක සත්‍යයක් දකින්න. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ පෙන්නන චතුරාර්ය සත්‍ය දකින්නත් ඕනේ. හැබැයි අපි ළඟ තියෙන ඒවා හත් කරගන්නත් කැමති නෑ. ඒක ප්‍රතිපල තමයි අපේ තියෙන උගත්කම, අවෝ දැනුවත්කමක් තියාගෙන ඒකුණේ සත්‍ය දකින්න යනවා. නමුත් අපිට වරදින තැන තමයි අපි ළඟ තියෙන දැනුවත්කම හෝ උගත්කම හෝ මොනවා හරි අවබෝධයක් කියදී ඔක්කොම අයිතිකාරය නීවරණ. එතකොට නීවරණ නැති තැනකදී සත්‍ය දකින්නවා කියන එක බුදුහාමුදුරන්ගේ දේශනාවක්. දැන් අපිට ඔන්න ඕක තේරෙන එකක් නෙමෙයි. ඒ තේරෙන නැති නිසාවෙන් අපි මහන්සි ගන්නවා මෙන්න මේ වගේ තැන් වල. අපිට හිතෙනවා නිකන් කල්පනා වෙනවා කවදා හරි ඔය කියන නීවරණ ටිකත් යටපත් වුණොත් අපේ මනසේ මේ ඉන්නවට වැඩිය හොඳ මේ තියෙන ಗುಣ තව වැඩි වෙයි යටි කියලා. මොනවද ಗುಣ? ඒ ಗುಣ කියන්නේ අපි දැන් යමෙක් හිතනවා කෙනෙක් හිතනවා නම් තමන් කාන්තාවක් කියලා. මේ කාන්තාවකගේ තියෙන හැකියාවල් ටික වැඩි වෙයි මේ නීවරණයටපත් වුණා. යමෙක් හිතනවා තමන් අම්මා කෙනෙක් නම් අම්මගේ ಗುಣ වැඩි වෙයි මේ නීවරණයටපත් වෙනවා නම්. එර්මණේද? තමන් හිතන දෙයක් තමයි අපේ උගච්ඡමත් තියෙන මේ උගච්ඡමේ තව තීක්ෂණ භාවයක් වේවි නීවරණයටපත් වුණා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ඔයගොල්ලන්ගේ උගච්ඡම හදලා දුන්නේ කවුද? නීවරණ. ඔයගොල්ලන්ගේ අම්මා තම හදලා දුන්නේ කවුද? එතකොට දැන් අපේ සිතිවිල්ල වැටෙන්නේ අපේ තියෙන ඔය කිසි දෙයක් වැඩි වෙන්න බෑ නීවරණයටපත් වෙනවා නම් මේක ආපස්සටයක්. නීවරණ යටපත් වෙන්න වෙන්න අපේ තියෙන මේ හැගියාවල් නැති වෙනවා. කොච්චරද කියනවා නම් ඔයගොල්ලන්ට නීවරණ යටපත් වෙන වෙලාවදී ඔයගොල්ලන්ට අතප්පයක් වසෝ ගන්න බැරි වෙනවා. ආගමිකයා තේරුණානේ? ප්‍රවීණයනේ මම මේ කියන්නේ. අපි ඉන්නේ නීවරණ යටපත් වෙන එකක ශික්ෂා. එහෙනම් ඔයගොල්ලන්ට නීවරණ යටපත් වෙනකොට ඔයගොල්ලන්ගේ සියලු හැකියාවල් නැති වෙනවා. සියලු හැකියාවල් අපේ පවතින්නේ කොහේද කියලා බැලුවොත් තියෙන්නේ වාචා කම්මන්ත ආදී වල. එහෙමනම් ඔයගොල්ලන්ට ආධුනික මට්ටමේ භාවනා කරලා හෝ වෙන විදියකින් හෝ නීවරණ යටපත් වෙනකොට ඔයගොල්ලන්ගේ අතුරුදහන් වෙනවා වාචා කම්මන්ත ආදී. ඔබ විශ්වාස කරනවද? දැන් අපිට ඕනේ සත්‍ය දකින්න කොහොමද? ඔය තියෙන දේවල් අහක් කරගෙනද ඕනේ නැත්නම් තියෙන එකේ තව ඉහළට ගිහිල්ලා? අපි හිතන්නේ තව මේ තියෙන ගුණය මොනවා හරි හැකියාවක් තිබිලා ඒක වැඩි වෙන ලැබෙන ඵලයක් මේ නීවරණ යටපත් වෙනවා කියන එක. ඒක එහෙම වෙන්නේ නැහැ. මේක අනිත් පැත්තට යනවා. මේක තේරුම් ගන්න වෙනවා ඔයගොල්ලන්ට මේ ගමන සාර්ථක කරන්න. අපි තේරුම් ගන්න නැතුව මේ ගමන සාර්ථක කරන්න ගිහිල්ලා තමයි මෙච්චර මහන්සි වෙන්නේ. යන්නේ අපි හොයන්නේ ධන පැත්තට, සිදු වෙන්නේ ඍණ පැත්තට. තේරුණා නේද?
එතකොට බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ ඔයගොල්ලන්ගේ හැකියාවල් කියන නීවරණ තියෙන කොටයි. සියලු හැකියාවල් ලැබිලා තියෙන නීවරණත් එක්කයි. දැන් ජීවිතේ පුරුදු කරගන්න වෙනවා ඔය හැකියාවල් ටික නැති තැනක් හොයාගන්න. නෑ හැකියාවල් නැති තැනකට යටිට්ටු වෙන ක්‍රමේන සමාධිය. දැන් සමාධිය කියන්නේ භාවනා වගේ බලාපොරොත්තු වෙන ඔයගොල්ලන්ගේ හැකියාවල් වැඩි කරන එකක් නෙවෙයි කියලා හොඳට දැනගන්න. ඔය තියෙන සියලු හැකියාවල් ටික නිරුද්ධ කිරීම. තේරුණා නේද? එහෙම නිරුද්ධ වුණොත් තමයි ඔයගොල්ලන්ගේ නීවරණ යටපත් වෙන්නේ. එහෙනම් සම්මා සමාධිය කියලා බුදුහාමුදුරුවෝ පෙන්නන තැනකදී ඔයගොල්ලන්ගේ සියලු හැකියාවල් නිරුද්ධයි. ඒ කියන්නේ තවදුරටත් සම්මා සමාධියක ඉන්නකොට ඒ ඉන්න කෙනා ගැහැණියක් නම් ගැහැණියෙක් නෙමෙයි. පිරිමියෙක් නම් පිරිමියෙක් නෙමෙයි. උගතෙක් නම් උගතෙක් නෙමෙයි. නූගතෙක් නම් නූගතෙක් නෙමෙයි. නමුත් අපිට තියෙන ගැටලුව මොකද්ද? අපේ උගත්කමක් තියාගෙන සම්මා සමාධියක් හොයනවා. මේක දන්න පුළුවන් කියලා කල්පනා කරනවා. මේක කවදා වෙන්නේ? ternaryද? මේක වෙන්න බැරි දෙයක්. උගත්කම කවුද දුන්නේ? නීවරණ. නීවරණ එක්ක කලවම් වෙලා තමයි අපේ උගත්කම කියන්නේ. අපේ ගැහැණුකම තියෙන නීවරණ එක්ක කලවම් වෙලා. එතකොට නීවරණ එක්ක කලවම් වෙච්චේ අපේ කන් ටික නීවරණ යටපත් වෙනකොට මොකද වෙන්නේ? අතුරුදහන් වෙන්නේ. දැන් ඕක නිකන් මේ කතාව අහලා ඔයගොල්ලෝ දැනගත්ත අත්දැකීමෙන් ගන්න මේ භාවනාවේදී ඕක නෙවෙයිද කරන්න කියලා දැන් හිතලා බලන්න. ඔයගොල්ලන්ගේ ගැහැණුකම මොකද වෙන්නේ භාවනා කරන්න? ඒ භාවනා කාලේ මම කියන්නේ භාවනාවෙන් නැගිටට පස්සේ නෙමෙයි මේ කියන්නේ. දැන් අපි දැනගන්න ඕනේ භාවනාවක් සඳහා යොදාගත්ත කාලයක් තියෙද? ඒ කාලේදී මොකක්ද අපි උපරිමේ වෙන්නේ? අපි උපරිමේ තමයි අපි ගහන ගම පිරිමිකම උගච්චම නැතිවිලා. ternary නෑ ඒකට අකමැති කෙනෙක් ඉන්නවාද භාවනාවේ ප්‍රතිඵලයක් නෑ. එයා නිකන් ඉඳගෙන ඉන්නවා විතරයි. දැන් අපි යම් කිසි දැනක භාවනාවකින් පරදින්නේ කොහමද? ඔන්න ඔය පටලැවිල්ලකින් තමයි. අපිට ඕනේ අපේ උගත්කමට තේරෙන දේක් මේ භාවනාවෙන් වෙන්න. එතකොට භාවනාවෙන් අපේ උගත්කමට හෝ දැනුවත්කමට තේරෙන දේක් වෙනවා නම් ඒ තේරෙන්නේ නැත්නම් ඒ උගත්කම හෝ දැනුවත්කම ආයිතිකාටද? නීවරණ වලට. නීවරණ තිබුණොත් තමයි ඒක දියේ. එතකොට බුදුහාමුදුරුවෝ පෙන්වන භාවනාවකින් ලැබෙන්නේ මොකද්ද? නීවරණ යටපත් වෙනවා. දැන් ඔන්නේ පටලැවිල්ල අපි හැමදාටම මෙතන ගන්න බැරුව අවුලෙන් අවුලකටපත් වෙනවා. ඔයගොල්ලෝ කල්පනා කරන්න ඕනේ දැන් තේරෙනවා මේ කියන කාරණා. අපේ භාවනා කාලයකදී සිදුවෙන්නේ ඔය අපේ තියෙන හැකියාවල් නැති කරගන්න. මේක වැඩි කරගන්නවා නෙවෙයි. එහෙම හිතන්න එපා. වරදිනවා ඉදුව. අපේ තියෙන හැකියාවල් ටිකකට මොකද අපි කරන්නේ භාවනාවේදී නැති කරන්නේ? දැන් එතකොට හිතේ එහෙම කිරීම තුල බුදුහාමුදුරුවෝ පෙන්නන මගේ තියෙන ශේවීමක් වෙනවන්නේ නෑ. දැන් ඔයගොල්ලෝ මුලිකන් හිතන්න ඔයගොල්ලන්ගේ සියලු හැකියාවල් ඔයගොල්ලෝ භාවනා කරත් නැතනම් නිින්ද ගියාම නැතු වෙනවනේ, ධාතු දහම් වෙනවනේ. ඒ කන්න දෙන්නේ මොකද්ද? නිදාගෙන ඉඳලා හැරෙන්නට පස්සේ අර හැකියාවල් ටික ආයේ එනවා. එහෙනම් නිින්දෙත් වෙලා තියෙන්නේ මොකද්ද? ඔයගොල්ලන්ගේ නීවරණයටපත් වෙනවා. නීවරණ නැතු වෙනවා. අනිකුත් මානසික අංගත් නැතු වෙනවා. ඒකයි විශේෂත්වය. ඇහැරෙන කොට ආනි වර්ණ ටික ඔයගොල්ලන්ට එනවා. ඒක නිසා මේ කවදාවත් ඔයගොල්ලන්ට සත්‍ය දකින්න බෑ නිදාගන්න. නමුත් නිින්දේ නීවරණ නෑ. එහෙනම් මේ බුදුහාමුදුරුවෝ පෙන්නන සමාධිය කියන තැනදී වෙන්නේ ඔයගොල්ලන්ගේ නීවරණත් යටපත් කරනවා, නිින්ද යන්නේ නැහැ. කියනවානේ. දැන් නීවරණ යටපත් කරලා නිින්දියන්නේ නැති වෙනකොට විශේෂත්වය තමයි ඔයගොල්ලන්ගේ දැනුවත්භාවය හෝ ඔයගොල්ලන්ගේ තියෙන තමාගේ කියන හැඟීම් ටික, තමාගේ හැකියාවල් ටික, තමාගේ තියෙන දැනුවත් වීම සියල්ලමත් නැතු වෙනවා සමාධියේදී. හැබැයි මානසිකව ඉතුරු කරගන්නවා බුදුහාමුදුරුවෝ සත්‍ය තියාදෙන්න අත්‍යවශ්‍ය ධර්ම කාරණා කීපයක්. ඒවා තමයි ඉන්ද්‍රිය ධර්ම. සද්ධා, සති, මිරිය, සමාධි, ප්‍රඥා.
එතකොට යමකුද හිතෙනවා නම් සැබෑ ලෙස මේ කියන සද්ධාව ඉන්ද්‍රියක් බවට හැරෙනවා කියනකොට අපි දන්නවා සද්ධාවේ කියන ආකාර දෙකක් අමෝනිකා සද්ධාවයි ආකාරයි කියන. එතකොට අමෝනිකා සද්ධාවක් තියෙන ඕගොල්ලන්ගේ දැනුවත් භාවය උද. ගැහෙන පිළිම භාවය උද. ternary දැන් අපි සාමාන්‍ය ජීවත් කරනකොට අපිට සද්ධාවක් තියෙනවා ඒක අමෝනිකා. හැබැයි ආකාරවති කියන ඉන්ද්‍රිය මට්ටමේ සද්ධාවක් ගැහෙන පිළිම භාවය තුල නෙමෙයි තියෙන්නේ. උගත්තම උදල වේදී. ඒක තියෙන්නේ ඊට යකතල. එර්මානි එන්නේ යකතලයට යන්න නම් ඔයගොල්ලෝ අර තමන්ගේ කම් ටික වැඩක් නෑ භාවනාවෙන් එන්නේ මගේ හැකියාවල් නැති වෙනවා කියන පරිපැත්ත හිතන්න වෙනවා. නැත්නම් ඔයගොල්ලෝ මගේ හැකියාවල් වැඩි කරගන්න භාවනා කරාට ප්‍රතිඵලයක් ගන්න බෑ. ඇයි භාවනාවෙන් ලැබෙන්නේ අනිත් පැත්තට අදින දෙපැත්තකට අදින්නේ. ඔයගොල්ලෝ අදිනවා හැකියාවල් වැඩි කිරීමේ පැත්තට භාවනාවෙන් කරන්නේ මොකද්ද හැකියාවන් නැති කරන. එතකොට යමේ සත්‍ය ලෙස ගන්නවා නම් බුදුහාමුදුරුවෝ පෙන්නන මේ සමාධියකින් වෙන්නේ තමන්ගේ හැකියාවල් නැති වෙනවා කියලා අන්න එයාට ලේසි මේ භාවනා කරා. එයි තමන් දෙපැත්තකට අදින්නේ. භාවනාව ඇතුලේ තමන්ගේ හපංකම් පෙන්නන්න යන්නේ. දැන් තමන්ගේ දැනුවත් භාවයේ භාවනා ඇතුලට ගෙනාවම මොකද වෙන්නේ? භාවනාවේ දියුණුව නැති වෙලා. ඇයි? හපංකම නැති වෙන්න ඕනේ සමාධිය. හපංකම තියෙනවා නම් සමාධියක් නැහැ. ඒක කොයි තරම් දුරට වෙනවද කියලා තේරුණොත් මේ නීවරණ වල තමයි මේ සියලු හපංකම් ටික තියෙන්නේ. අපේ තියෙන සියලු හැකියාවල් ටික තියෙන්නේ කාගෙන්ද? නීවරණ. ඒක මම මීට කලින් ඔයගොල්ලන්ට පෙන්නුවා කිව්වා නීවරණ යටපත් වෙච්ච සත්‍යයේ ඉන්නවා නීවරණ ඒගොල්ලන්ගේ මනසේ වැඩ කරන්නේ නැහැ. ඒ සත්‍යය තමයි කාම ලෝකයේ ඉක්මවපු සත්‍යය. කාම ලෝකයේ ඉක්මවපු සත්‍යය බ්‍රහ්මය කියලා කියනවා. බ්‍රහ්ම කියන නමින් බුදුහාමුදුරු පෙන්නනවා. මේ බ්‍රහ්මයන්ට හපං කන්නේ නැහැ. කොච්චර දුරට හපං කන්නේ නැද්ද කියනවා නම් ඔයගොල්ලන්ට තියෙන ගැහණු පිරිමි හපංකම වත් නැහැ. බ්‍රහ්මය කියන්නේ ගැහණියෙකුත් නෙවෙයි පිරිමියෙකුත් නෙවෙයි. එහෙනම් කොහෙන්ද ඔයගොල්ලන්ට ගැහණු පිරිමිකම ලැබුනේ? කවුරු ඉන්නකොට ඔයගොල්ලෝ ගැහණියෙක් වෙන්නේ පිරිමියෙක් වෙන්නේ? අපි දන්නේ අපි ළඟ අය මම හොඳ ගැහණු කෙනෙක් කියලා ඔයගොල්ලෝ වර්ණනා කරන්න යනවා. මම හොඳ පිරිමියෙක් කියලා වර්ණනා කරන්න යනවා. කවුද දුන්නේ? දුන්නේ මේ නීවරණ ටිකයි. තේරුණානේ? ඒක නිසා මේ භාවනාවක් කරදී ඔයගොල්ලන්ට ගැහණු තමයි පිළිමු තමයි අහක් වෙන්නේ. තේරුණානේ? ඔතනයි භාවනාව තියෙන්නේ. ඔය කියන ඒවා උගච්ඡම නුගච්ඡම අහක් වෙන්නේ. එහෙනම් උගච්ඡම නුගච්ඡම අයිතිකාරයක් අවු. නීවරණ. තේරුණානේ? එතකොට මේ උගච්ඡම නුගච්ඡම ආදී දේවල් අපි ළඟ තියෙන හින්දා අපි හැමදාම අලුත් දේවල් හොයනවා පරිශ්‍රණය කරනවා. එතකොට මිනිස්සුયો නම් අපිට නීවරණ දෙන හින්දා පරිශ්‍රණයක් තියෙනවා. එහෙනම් බ්‍රහ්මයන්ගේ නීවරණ යටපත් වෙච්ච සත්ත්වෙන් හින්දා කිසිම පරිශ්‍රණයක් නැහැ. ඒ බ්‍රහ්මයයි අපි අතර වෙනස කොච්චරද? ඒගොල්ලන්ගේ පරිශ්‍රණ නැහැ. හොයා බලන්නේ නැහැ. අලුත් දේවල් හොයන්නේ නැහැ. අපිට එහෙමද? බැ නිකන් ඉඳ බෑ. දැන් ඔයගොල්ලෝ හොයන්නේ මොකද්ද? සත්‍ය හොයන. කොහේ කාගෙන්ද හොයන්නේ? කවුද උදව් වෙන්නේ සත්‍ය හොයන්න? ඔව් නීවරණ. එතකොට හොයලා දෙන සත්‍ය ඔයගොල්ලන්ට නීවරණ වලින් හොයලා දෙන සත්‍ය නීවරණ වල සත්‍ය මිස බුදුහාමුදුරුවෝ කියන චතුරාර්ය සත්‍ය නෙමෙයි. තේරුණාද? ඔන්නේ පැටලෙන්නේ තමයි අපි අහුවෙන්නේ බුදුහාමුදුරුවෝගේ වචනේ පිළිගත්තේ නැත්නම්. ඒ බුදුහාමුදුරුවෝ සීල සමාධි ප්‍රඥා කියන ශික්ෂා තුනකින් යන්න කියන්නේ මෙන්න මේ ප්‍රඥා අපිට බලපාන්නේ නේද? අපිට ඇත්ත ඕන නම්, අපිට නිවන ඕන නම්, විමුක්තිය ඕන නම් අපි හොයනවා කාගේ උදව්වෙන්ද හොයන්නේ? නීවරණ වල උදව්වෙන්. එතකොට කොහේ හරි අපිට නීවරණ වලින් කියා දෙනවා මෙන්න මේකයි මේකයි කියලා එක එක අවස්ථාවේදී එක එක විදිහේ නිවන් ගැත. තේරුණා නේද? කාලයකදී එකකට රැවෙනවා. ඒක බොරුවක් කියලා අය අපිව පරිශන කරලා හොයා ගන්නවා. ආය වෙන එකකට අහු වෙනවා. ඒක කාලයක් තිස්සේ පරිශන කරලා හොයා ගන්නවා වැඩදී කියලා
හැමදාම මේ නීවරණ අපිට වැඩක් හදලා දෙනවා. සංසාරයක් හදලා. ternary දැන් මේකෙන් මේ සත්‍යය ගලව ගන්නවා ගන්න එක තමයි සම්මා සම්බුදුරජාණන්ගේ තියෙන සුවිශේෂී ගුණේ. එතකොට ගලව ගන්න කොහොමද කියන එක තමයි උන්වහන්සේ පෙන්වන්නේ. මෙන්න මේ ක්‍රමය හැර මේකෙන් ගැලවෙන්න ක්‍රමයක් නැහැ. මේ පරිශ්‍රණය නවතින්න ඕනේ ඉස්සෙල්ලා. පරිශ්‍රණයේ තියෙන නීවරණ මත. එර්වන් එකින්ද කවදාවත් ඔයගොල්ලෝ හිතන්න එපා, බොරුවට මහන්සි වෙන්න එපා. ඔයගොල්ලන්ට නිවන ගැන පරිශ්‍රණයක් නැහැ. ඔයගොල්ලන්ට නිවන ගැන හොයන්න උවමනාවක් නැහැ. එර්වන් ඔයගොල්ලෝ නිවන ගැන හෙව්වොත් ඒක අනාර්ය පරිශ්‍රණයක්. කවුද එනවා බුදුහාමුදුරුවෝ නිවන ගැන හොයලා තියෙන්නේ? ඒක තමයි සම්මා සම්බුදුරයේ තියෙන විශේෂත්වය. මොකද්ද සත්‍ය කියලා හොයලා තියෙන්නේ? අපිට තියෙන මොකක්ද? ඒක හොයනවා නම් අපි සම්මා සම්බුදු වෙන්න යනවා නම් එහෙනම් පස්සේ බුදු වෙන්න යනවා. ternary අපිට තියෙන්නේ ශ්‍රාවකෙ විදිහට ඒ හොයපු ධර්මයේ ඉස්සරහට යන්න විතරයි. තවදුරටත් හේවුවත් ඔයගොල්ලෝ හොයන්නේ නීවරණ. ඔයගොල්ලෝ අහු වෙන්නේ නීවරණ. නීවරණ වලට අහු වෙයි. එකෙන්ද අපිට මේ සත්‍ය හොයන්න බෑ. අපිට තියෙන්නේ බුදුහාමුදුරුවෝ පෙන්නපු සත්‍ය ළඟා වෙන මාර්ගේ යන්න විතරයි. එතකොට යන්න ගියාම අපිට තියෙන අපි ළඟ නීවරණ එක්කයි මේ මගේ යන්න යන්නේ. නීවරණ අපිට දෙන්න ගන්න මොකද්ද? කොහොම නෙවෙයි හොයපම්මේ. ඔය විදිහට නෙවෙයි මේ සත්‍ය හොයාගන්න. අපි ඒ වට විවිධ දේවල් කරනවා. ඔන්නෝක ඔතන තමයි අපි පැටලිලා ඉන්නේ. මේ ටික ගැඹුරු ටිකක් තමයි මම කියුවේ. ඔයගොල්ලන්ට ඇයි එහෙම කිව්වේ? අපිට හැමදාම කොච්චර බුදුහාමුදුරුවෝ කියන ශික්ෂාවේ ඉස්සරහට ගියාම මකට ගිහිල්ලා හිටෙන්නේ මේක මෙහෙම හරියන්නේ නැහැ. මේක විදිහට හොඳට කරෙන්න ඕනේ. කවුද මේ මේක විදිහට හොඳට කරන්න ඕනේ කියලා උඹේ ඔපිනියන් දෙන්නේ? නීවරණ කියලා අපි දන්නේ යමෙකුට පුළුවන් නම් අන්න එහෙම හිතන්නේ නැතුව ඉඳ එයා සත්‍ය දකින්නවත් දැන් බුදුහාමරණ ශික්ෂාවෙන් මොහොතින් මේ සත්‍ය ලැබෙනවා කියනවානේ. නමුත් අපිට සත්‍ය අපිට වැඩක් නැහැ. මොකද හේතුව අපිට ඕන සත්‍ය හදාගෙන ඉන්නේ හදලා දීලා තියෙන්නේ අපේ නීවරණ. ඒක නිසා මම මීට කලිනුත් ඔයගොල්ලන්ට පැහැදිලි කරා. ඇත්තටම අපි කරන්නේ බුදුහාමුදුරුවන්ගේ ශික්ෂාවක් භාවිත කරලා නැත්නම් බුදුහාමුදුරුවෝ පෙන්නපු පුහුණු වීමේ ක්‍රම ටිකක් භාවිත කරලා අපේ කුණු ගොඩක් හොයනවා. අපි ඒකට කියන්නේ රටට ලෝකෙට කියන්නේ අපි නම් හොඳ බෞද්ධයෝ. අපි මහන්සි වෙන්නෙම මේ ජීවිතේම සත්‍ය දකින්න. කාගේ සත්‍යයක්ද? මේ දකින්න මහන්සි වෙන්නේ ජීවිතේ කොහොම හරි මැරෙන්න කලින් සත්‍ය දකින්න කියලා මහන්සි වෙන්නේ මොකටද? කාගේ සත්‍යයක් දකින්නද? තමහ ළඟ තියෙන නීවරණ හදලා දීපු සත්‍යය. මොකද එහෙම නැතුව බුදුහාමුදුරුවෝ කෙනෙක් පෙන්නපු ශික්ෂාවක යනවා නම් අපි ඒ ශික්ෂාවේ මිනිත්තු ගානකින් ওই සත්‍ය අපිට ගන්න වෙලා. ඒ සත්‍ය බුදුහාමුදුරුවන්ගේ සත්‍ය අපිට වැඩක් නැහැ. මෝසලක්. අපි නීවරණ වලින් ලබා දෙන මවාගත්ත මැජික් එක හොයාගෙන තමයි අපි මේ යන්නේ. ternary මොනතන තමයි අපි ලෝකෙට කියන්නේ අපි සත්‍ය හොයනවා. අපේ ජීවිතේම කට කරන්නේ සත්‍ය හොයන්නේ. නමුත් ඒක ඒ ගාමම කියන්න ඕන මිනිස්සුන්ට මමත් සත්‍යයක් හොයනවා. බුදුහාමුදුරන්ගේ ශික්ෂාව කුලියට අරගෙන මගේ නීවරණ වලට කියා දීපු සත්‍යයක් මම හොයාගෙන යනවා. ඒක කවදාවත් ලැබෙන්නේ නැති වගක් මම දන්නවා කිව්වොත් අන්න යා. ternary එයා හරි දැක්මක ඉන්නවා. මොකද අපි මේ නීවරණ වලින් හදාගෙන සත්‍ය කවදාවත් බුදුහාමුදුරන්ගේ ශික්ෂාවෙන් ලැබෙන්නේ. බුදුහාමුදුරුවෝ පෙන්නන සත්‍ය විතරයි මේ ශික්ෂාවෙන් ලැබෙන්නේ. ternary දැන් මොනතන තේරුම් ගත්තොත් අපිට වාසියක් තියෙනවා. එහෙනම් අපි මහන්සි වෙන්න ඕනේ ඇත්තටම හොයන දේ අපේ දෙයක් වෙන්න බෑ. බුදුහාමුදුරුවෝ කියපු දෙයක් වෙන්න. දේශනා කරපු දෙයක් වෙන්න. දැන් එහෙම හෙව්වොත් එහෙම බැලුවොත් ඔන්න අපිට අර
ධම්මානුපස්සනාවේ වැදගත් සාධකේ අපිට ගන්න පුළුවන්. අන්න ඒක තමයි චින්තාමය ඥානයක් විදිහට අපි ඉගෙන ගන්න වෙන්නේ. අපේ ශික්ෂාව සාර්ථක වෙන්නේ බුදුහන්වෝ පෙන්නන්නේ මොකද්ද? පෙන්නන්නේ අවසානයේ බොජ්ජංග ධර්ම දිනු වෙනවනම් මනසක යාට චතුරාර්ය සත්‍ය නැමැති ආර්ය සත්‍යයක් තමංගේ දික්තිය තුල තැන්පත් වෙනවා. දැක්මක් ඇති වෙනවා. දික්තිය කියන්නේ දැක්ම. මේ දැක්ම තුල තියෙන එතකොට කාරණා හතරක්. මෙන්න මේ කාරණා හතරක් කුජ්ජයේගේ දැක්ම තුලට තන් කරගත්තොත් එයා සම්මා දිට්ඨි ලාභියෙක් වෙනවා. එතකොට සම්මා දිට්ඨි ලාභියෙක් වෙන්න නම් මේ චතුරාර්ය සත්‍ය කියන එක අපේ දැක්මට කොහොමද ගන්න? මේක තමයි අපි මේ කරන භාවනාවේ බුදුහාමුදුරන්ගේ බලාපොරොත්තු. දැන් භාවනාවක් කරලා විපස්සනා භාවනාවක් අවසානයේදී බුදුහාමුදුරුව බලාපොරොත්තු වෙන්නේ ඒකයි. දැන් ඒක නිසා වෙන අපිට වටිනවා පොඩ්ඩක් මේ බුදුහාමුදුරුව දේශනා කරපු සම්මා දිට්ඨියට එන මොහොතේදී චතුරාර්ය සත්‍යයේ දිට්ඨිය තුල දැක්ම තුල දැන්පත් වෙන්න ඕනේ. එතකොට මේ චතුරාර්ය සත්‍ය කියන්නේ කුමක්ද? මොකද ධර්මානුපස්සනාවේ තියෙන අවසාන පබ්බේ චතුරාර්ය සත්‍ය පබ්බේ. එතකොට අද දවසේ අපි චතුරාර්ය සත්‍ය පබ්බේ තියෙන ඒ සත්‍ය එකක් හෝ දෙකක් ගැන සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. සුතමේ වශයෙන් බුදුහාමුදුරු පෙන්න මේ සත්‍ය හතරය මොන වගේද? දැන් ඔයගොල්ලෝම දන්නවා චතුරාර්ය සත්‍ය නම් කරන්නේ දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය. එතකොට දුක්ඛ සත්‍ය කියන දෙය බුදුහාමුදුරෝ දේශනා කරලා දෙනවා. ඔයගොල්ලෝ දන්නවා ජාති පිදුක්ඛ, ජරා පිදුක්ඛ, මරණම් පිදුක්ඛ, ශෝක පරිදේව දුක්ඛ, දෝමනස උපායාස, ඒ වගේම කැමති දේ නොලැබී. මෙතන තියෙනවා කාරණා නවයක්. දුක කියන එක දුක්ඛ ආර්ය සත්‍යයේදී බුදුහාමුදුරෝ දේශනා කරන කාරණා නවයක් මේ සතිපට්ඨාන සූත්‍රයේ. වෙන තැන් වල 10 තියෙනවා. මොකද ව්‍යාධි දුක්ඛ කියලා තියෙන තැන් තියෙනවා. හැබැයි මේ සියලු තැන් වල අවසානයේ මේ දුක්ඛ ආර්ය සත්‍ය දේශනා කරලා අවසානයේ දේශනා කරනවා බුදුහාමුදුරෝ සංකීර්ණ පංච උපාදාන ස්කන්ධ දුක්ඛ. එතකොට දැන් අපි ඉගෙන ගන්න ඕනේ මෙතන පංච උපාදානස්කන්ධයේ දුකයි කියලා එක පැත්තකින් බුදුහාමුදුරුවෝ සංක්ෂිප්තව දේශනා කරලා ඊට ඉස්සෙල්ලා දේශනා කරනවා වෙනම ටිකක්. ජාතිය දුකක්, ජරාව දුකක්, මරණය දුකක්, ශෝකය දුකක්, පරිදේවේ දුකක් ඔය ටික. මෙතන ධර්මානුකූලව ගැඹුරු බෙදීමක් තියෙනවා. මේ බෙදීම හඳුනා ගන්න ඕනේ. මේ බෙදීම දැනගන්න ඕනේ. මේ සංකීර්ණ පංච උපාදාන ස්කන්ධා දුක්ඛ කියලා බුදුහාමුදුරුව අවසානයේ දේශනා කරන එක මේ පංචස්කන්ධය කියන එක හෝ පංච උපාදාන ස්කන්ධය සාමාන්‍ය අපිට තේරෙන්නේ නැහැ. දැන් කවුරුහරි විශ්වාස කරනවා නම් මගේ දින උගච්චමට, මගේ දින දැනුවච්චමට, මගේ දින සදහවච්චමට, මගේ දින සද්ධාවන්තකමට මගේ පංචස්කන්ධය මට දැක්කේ කියලා එයා අමු මොඩි. තේරුණානේ? දැන් පංචස්කන්ධය තමයි බුදුහාමුදුරුවෝ බුද්ධ ඥානයෙන් දැකපු සැබෑ දුක. පංචස්කන්ධ උපාදාන. නමුත් පංචස්කන්ධයේ තේරෙන සත්‍යයේ ලෝකේ නැහැ. ඉන්නේ සීමිතතාව. පංචස්කන්ධයේ දකින්න නම් ඒ සත්‍යයේ එයාගේ නීවරණයට පත් වෙලා තියෙනවා. තේරුණානේ? දැන් අපිට එහෙනම් මේ දුක්ඛාර සත්‍යය ගැන කතා කරන්න වෙන්නේ පංචස්කන්ධය ගැන නෙමෙයි කතා කරන්න වෙන්නේ අපිට තේරෙන තැන ඉඳලා. තේරුණානේ? පංචස්කන්ධය ගොල්ලන්ට තේරෙන්නේ මේ බණහන කොට නෙමෙයි. එහෙම තේරෙන්නේ නැහැ කවදාවත්. බණහන කොට පංචස්කන්ධය තේරෙන්නේ නැහැ. ලේසියකට තේරෙන්නේ. එහෙනම් බණහන කොට තේරෙනවා නම් මොකද්ද වෙන්න ඕන මූලික සුදුසුකම්? අර ධර්මානුපස්සනාවේ පෙළ ගැස්ම යන්න ඕනේ මනස. බණහන වෙලාවේ ඔයගොල්ලගේ නීවරණ යටපත් වෙලා තියෙනවා. නීවරණ යටපත් වෙලා කාය වේදනා චිත්ත ධම්ම කියන මෙන්න මේ සතර අධිපත්‍යානේ එකක මනස වැඩෙන්න ඕනේ. එහෙම
මේ කාය වේදනා චිත්ත ධම්ම කියන සතරතිපට්ඨානේ එකක මනස වැඩිලා නීවරණ යටපත් වුණොත් ඒ පුජ්‍යලයාගේ පංචස්කන්ධේ යාට දහින්න පුළුවන් හැකියාව තියෙනවා. දැන් අපි මේ වාඩි වෙලා ඉන්නකොට ඔය කියන ගුණ ටික අපි ළඟ තියෙද? නැහැ. නැත්නම් අපිට පංචස්කන්ධයක් තේරෙන්නේ නැහැ. තේරුණා නේද? දැන් පංචස්කන්ධය උපාදාන වීම දුක කියලා මේක දුක් ආර්ය සත්‍ය කියලා සම්මා සම්බුදුරේ අවබෝධ කරගත්තට දැන් කාටද මේ දුක ගැන කියන්න වෙන්නේ? පංචස්කන්ධය ගැන තේරෙන ආයතන නැති අයද? නැති අය. අන්න එතකොට ඒකට භාවිතා කරපු වචන ටික සමහර මුල කියන. ජාතිය දුක. ජරාව දුක. මරණය දුක. අපිට පංචස්කන්ධයක් තේරුම් නැතුවට පංච උපාදානස්කන්ධයක් තේරුම් නැතුවට ඉපදීම තේරෙනවා. එහෙම නේද? ජරාව කියන එක තේරෙනවා. මරණය කියන එක තේරෙනවා. සෝමිය කියන එක තේරෙනවා. පරිදේවේ තේරෙනවා. දුක තේරෙනවා. දුක කියන්නේ ශාරීරික වේදනාව. දෝමනස්සය තේරෙනවා. ඒ කියන්නේ මානසික පසුතැවීම නැත්නම් මානසික වේදන වෙන නොසන්සුන් භාවය. ඒ වගේම කැමති දේ නොලැබෙනකොට අපිට යම් කිසි දෙයක් මනසට වෙනවා කියලා දන්නවා. ඒකත් දුකක් කියලා තෝරගන්න. දැන් නම් සැබෑ දුක හදන්නේ කවුද? පංචස්කන්ධ උපාදාන. ඒක අපිට තේරෙන්නේ නැහැ. දැන් ඔයගොල්ලන්ට බැලුවොත් ඔයගොල්ලන්ට ජාතිය දුක. ඉපදීම දුක. කවුරු හිතනවද තමන්ගේ ඉපදීම දුක කියලා? හැම වෙලේම හිතනවද නැද? ඉපදීම කියන්නේ 아무 දෙයක් නෙමෙයි මේ. ඔයගොල්ලෝ කුංචි ළමයෙක් විදිහට ඉපදීම ලයිකයි මේ එකන කියන වචනේ. නැතුව මේ ශනිකෝ උපදින එක මේ මොහොතේ උපදින එක නෙමෙයි. ශනිකෝ උපදීම ශනික මරණය නෙමෙයි මේ උපතයි මරණයයි කියන්නේ. ඔයගොල්ලෝ තාම කවුරුවත් මැරිලා නැහැ. ඉපදිලා දිනවා මැරෙන්නේ තව කල් ගිහිල්ලා. ඒකයි මේ මරණය කියන්නේ. හැබැයි ඔයගොල්ලන්ට දැන් තියෙනවා එක දෙයක් බලපානවා. ජරාව කියන එක තේින්ද තියෙනවා. මෙලක් සි මේ ජරාව කියන්නේ අර පිළිකුල් සාගත භාවයක් නෙමෙයි මේ කියන්නේ. අපි නම් කියන්නේ ජරාව දක්වන පිළිකුලක් ගැනයි. බුදුහාමුදුරුවෝ ජරාව කියන්නේ පිළිකුලක් කියන එක නෙමෙයි. ජරාව කියන්නේ වෙනස් වීම. එතකොට උපතක් තියෙනවා, වෙනස් වීමක් තියෙනවා, මරණයක් තියෙනවා. ඔය කාරණා තුන සම්බන්ධ වුණාම ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාස කැමැතිදී නොලැබීම කියන ඒවා රඳා පවතින්නේ මූලික කාරණා තුන මතයි. මොනවද මූලික කාරණා තුන? ඕ උපත නැත්නම් ජාති ජරා මරණ. ජාති ජරා මරණ නැත්නම් ශෝකයක් නැහැ. ජාති ජරා මරණ වල සංකරණයකින් උපදින දෙයක් තමයි ශෝකය. පරිදේය දුක දෝමනස්ස උපායාස කැමැතිදී නොලැබීම. දැන් ඔයගොල්ලෝ දැන් මේ මොහොතේ බුදුහාමුදුරුවෝ කියන දුක්ඛාර සත්‍යයේ මොන දුකද විඳින්නේ දැන්? දැන් මේ මොහොතේ මේ දැන් දැන්. දැන් ජරාව දුක පිළිගෙන ඔයගොල්ලන්ට තේරෙනවා. දැන් බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ දැන් එහෙනම් අපි ජීවත් වෙනවා නම් දැන් දුක විඳින්න. ඔයගොල්ලෝ විඳින දුක මොකද්ද මේ මොහොතේ? නෑ අපිට දුකක් මිදිනවා කියලා තේරෙන්නේ නැති කම තමයි මෙතන තියෙන ආර්ය සත්‍ය තේරුම් ගන්න බැරි කම. අපිට තේරෙන්නේ නැහැ දැන් අපි දුකක් මිදිනවා කියලා. මොකද දැන් මේ වෙලාවේ විඳිනවනම් විඳින්න ඕන දුක, ජාතියද විඳින්න ඕන දුක, ජරාවද මරණයද ශෝකයද පරිදේවේද දුක්ඛයද දෝමනස්සේද උපායාසේද කැමති දේ නොලැබීම. ඔව් දැන් ඔයගොල්ලෝ දැනට විඳින ලොකුම දුක කැමති දේ නොලැබීම. මොකක්ද ඔයගොල්ලෝ කැමති? අද ආවේ මොකටද? නිවන් දකින්න ලැබුණාද? එහෙනම් දුකක් නෙමෙයි. දැන් කැමති දේ නොලැබීමේ දුක අපි හැමෝටම එක ලෙස වෙලිලාදී. මොකද අපි කැමතිද? ඔයගොල්ලෝ කැමතිද මේ වෙලාවේ සල්ලි අම්බ කරන්නද නැහැ. දන් දෙන්නද නැහැ.
තේරෙන්නේ දරුවෝ විභාග පාස් වෙනවට කැමති නෑ. ඒවා හිතේවත් නෑ. දැන් කැමති දෙයක් නෑ අපිට. ඒ දුකක් නෙමෙයි. බුදුහාමුදුරුවෝ පෙන්වන සත්‍යයට කැමැත්තක් හදාගෙන ඉන්නවා විනං සත්‍ය ලැබෙන්නේ. මොන දුක? කැමති දේ නොලැබීමේ දුකද? ඕකෙන් විතරක් බෙල්ලා ඉන්න බෑ අපිට. ඕක හැම වෙලේම වෙලිනවා. දැන් ඔයගොල්ලෝ ගෙදර ඉඳලා අසහනෙන් ඉන්න තරම අපින්නේ ඇත්තටම නිවන් දකින්න බැ තියෙන නිවන් දැක්කේ නෑ කියන අසහනේ නෙමෙයි. මේ කියන ඇත්ත තේරුන්නේ නෑ කියන අසහනේ නෙමෙයි ඔයගොල්ලන්ට තියෙන්නේ. ඉතින් අමතරව දැන් වාඩි වෙලා ඉන්නකොට තව වෙන දේවල් මොනවද බලන්නේ? ඇයි ඔයගොල්ලෝ එකල විදියකට ඉන්නේ නැතුව ඔය අතපය වෙනස් කරන්නේ? ඔව් දැන් එතන වෙන්නේ දුක්ඛ කියන தත්ත්වය ඔයගොල්ලන්ට උදා වෙනවා. අර්ථය ශෝකය පරිදේව දුක්ඛ. දැන් දුක්ඛ කියන්නේ කායේ වේදනා දැනෙන හින්දා වෙනස් වෙන්නේ. ඒකට කැමතිද ඔය? නෑ. ඔක නවත්තන්න පුළුවන්. දැන් ටිකක් වෙලා හිටියා කායේ වේදනා දැනනවා ඔයගොල්ලෝ ඉලියව මාරු කරා මිට පැත්තකට. එතකොට සැපයි. ආයේ ටිකක් වෙලා ඉන්නකොට මොකද වෙන්නේ? ආයෙත් බලන්න. ඉතින් දැන් මොනවද තමයි බුදුහාමර පෙන්නන්නේ? ඕක ඇත්තද කියලා බලන්න කියනවා. ඔහොම එකක් වෙනව නේද කියලා බලන්න කියනවා. තමාතුල ඔහොම ගුණ නැහැ තියෙනව නේද කියලා බලන්න කියනවා. අපිට ඉතින් එහෙමනේ ඔය ඔය දෙන්නේ නැහැ දොස්තර මහත්මයා බෙහෙතක් බීලා යවනම් හරි. පෙන්ඩෝල් එකක් බිව්වා නම් හෙදෙන්නතු හිටියයි කියලා බොනවා. දැන් මොකද කරලා තියෙන්නේ අපි? අපිට එන සැබෑ දුක කියන එක වහලා අපි හොයනවා කැමතිදියා කැමතිදී නෝනා මෙච්චර වෙනසද? නම කැමතිදී ලැබෙන්නේ නැහැ. ternary එකක් තව දුකක් විතරයි. හේතුව මේකේ අභ්‍යන්තර රහස මේ ප්‍රතිඵල ටික මේ අතුරු ඵලය මේ අතුරු ඵලය නිෂ්පාදනය කරන මැෂින් එක වෙන එක. ternary මේ මැෂින් එක දකින්න තරම් ඥානයක් අපිට නැහැ. බුදුහාමුදුරුවෝ දැක්කා. කවුද මේ දුක නිපදවන මැෂින් එක? පංචස්කන්ධ උපාදාන මැෂින්. ternary දැන් සැබෑලෙස මේ තියෙන දුක ඔයගොල්ලන්ට දකින්න නම් දුක්ඛ ආර්ය සත්‍ය දකින්න නම් ඔයගොල්ලෝ යන්න වෙන්නේ පංචස්කන්ධ උපාදාන මැෂින් එක හොයාගෙන. ternary දැන් බුදුහාමුදුරුවෝ මේ මැෂින් එක කාටවත් පේන්නේ නැති හින්දා ඉස්සෙල්ලා කියනවා ඔය ඇත්තද මේ වෙන එක බොරුද කියලා බලන්න. දැන් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් තමන්ගේ මරණය කියන එක දැන් දුකක් වෙලාද මේ කාටවත් හිතෙනවද මරණය ගැන? දැන් මරණය ගැන මතක් වෙනවද කල්පනා කරනවද මේ බණ අහන්න ගිහිල්ලා? නමුත් බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ ඔයගොල්ලන් මැරෙලත් නැහැනේ කවුරුවත් තාම දැන් බරමිටින්නේ මේ ඉන්නේ. නමුත් මැරෙන්නේ තව අවුරුදු ගණනාවකින් මේ ඉන්නේ. නමුත් අවුරුදු ගණනාවකින් අති අනාගතයේ මැරෙන මරණය කියන සිදුවීම අල්ලගෙන අපි දැන් දුක් විඳිනවා. ternary මේ වෙලාවේ දුක් විඳිනවා. කොහොමද ඉන්නේ? දැන් බහදීව කවුරුවක් මෙතන මැරෙලා නැහැ නේද? පණ විදින්නේ නේ මැරෙලා නැහැ නේ. ඒක දන්නව නේද? නමුත් බුදුහාමුදුරුවෝ පෙන්නනවා මරණය දුක. හැබැයි මම මරණය දුක කියන එක එන්නේ ඔයගොල්ලෝ මැරෙන්න කිත්තු වුණා. දැන් මරණාසන්න වෙනකොටද මරණය දුක විඳින්නේ අපි? එතෙන්දී විතරක් නෙමෙයි හැම මොහොතකම විඳින්න පුළුවන්. ternary නේද? දැනුත් ඔයගොල්ලෝ මරණය දුක විඳිනවා හම්බෙන් මේ බණ ඇහුවා. දැන් කෙනෙකුට මෙහෙම වෙන්න පුළුවන් මේවා ඕන විදිහකට හදාගන්න හැම වෙලේ මේවා වෙලිලා ඉන්නේ අපි. මේක අහවලාට වෙනවා මට නම් වෙන්නේ නැහැ කියන එකක් නැහැ. එහෙම සත්‍යයක් නැහැ. අපි ඔක්කොටම මේක වෙනවා. තේරුණා නේද? මේක නොවි ඉන්න තැනකුත් තියෙනවා. ඒ තැන හොයාගන්න තමයි බුදුහාමුදුරු මේ මේවා පැහැදිලි කරන්නේ.
දැන් ඔයගොල්ලෝන්ට මතක් වෙනවා දිනපතාම ඉතනක ඔයගොල්ලෝ බෙහෙත් පාවිච්චි කරනවා මොනවා හරි වෛද්‍යවරයෙක් අනුමත කරපු බෙහෙත් දිවා උදේ හවස භාවිත කරනවා. දැන් මේ භාවිත කරන කෙනෙක්ගේ දැන් මේකට බණහඬ ඇවිදිනවා. එයාට මතක් වෙනවා මං අද උදේ බෙහෙත් ජත්තේ නෑ. මොකද ඉන්නේ මේක මතක් වුණේ නැතන් ගැටලුවක් නෑ. මතක් වුණ හැටි මොකද වෙන්නේ මේ කෙනා හැමෝටම මේ වෙලා තියෙන හිඳමයි සාමාන්‍ය දෙයක් මං කියන්නේ. ඔව් දැන් කැමති දේ නොලැබීමද බෙහෙත් ගන්නෙ ඇයි අපි? ඔව් දැන් ડોක්ටර් මහත්තයා උපදෙස් දෙන්නේ මෙහෙම මේ භාවිතා වුණේ නැත්නම් ඉක්මනින් මැරෙනවා කියලා. තේරුණානේ? එතකොට දැන් මතක් වෙනවා අපිට උදේ බෙහෙත් ගන්න බැරි වුණා කියලා. එතකොට මොකද වෙන්නේ? අපිට දුකක් ඇති වෙනවද? හරි හතු කියලා උඩ පැනලා යනවා. ඈ? ඔව් දුකක් ඇති වෙනවා. සද්ද නැතුව ඔයගොල්ලෝ බනහනවා වගේ ඉන්නවා. මිනින්නේ අර දුකයි. බොහොම අසහනයකටපත් වෙනවා. අනේ මට අද උදේ බෙහෙත් මොන්න බැරුණා. මේ විදිහට පාවිච්චි කරොත් දැන් හිත මේ රෝගේ උස්සන්න වෙයි. ධානිත් නම් මැරෙයිද? මොනවද මෙන්නේ? ආන්නේ එක තමයි මේ බුදුහාමුදුරෝ කියන දුක. තේරුණානේ? තව මැරිලා නැහැ. මැරෙන්නේ තව උඟක් කාලෙකින්. මැරෙන්නේ නැතුව අපි මරණය ගැන සිහිනෙන හැම තැනදම උපාදාන කරනවා. නොනොම තමයි මරණය උපාදාන වෙලා ඉන්නේ දුක ඇතුලේ. ඔකට තමයි උපාදාන. තේරුණානේ? දැන් මරණය විතරද මෙහෙම උපාදාන වෙන්නේ? දැන් මරණය තව වෙලා නැහැනේ. මේ අනාගතේ මරණ අපි දැන් මේ මරණය උපාදාන වෙලා දුක් විඳිනවා. තේරුණානේ? ඒක කොයිතරම් දුරට කියනවා නම් ඔයගොල්ලෝ දැන් ඔය ඇයි මොන උදේ වාඩි වෙලා ඉන්නේ කට්ටිය? දැන් පෙලක් අය බිම වාඩි වෙලා ඉන්නේ, පොටු වල වාඩි වෙලා ඉන්නේ මොකද? ඈ? නෑ දැන් ඒකත් ඔය කියන දෙයමයි අපිට වෙලා තියෙන්නේ. දැන් ඔයගොල්ලෝම විශ්වාස කරනවා මම බිමේ ඉඳගත්තුත් මට විනාඩි 5කට වැඩි ඉඳගෙන ඉන්න බෑ. තේරුණා නේද? එතකොට ඉඳගෙන ඉන්න බෑ. මෙහෙම බිමේ වැඩි වෙලා ඉඳගෙන ඉතිව මම ඉක්මනින් මැරෙලා යයි. දැන් පුළුවන් විදිහට තමයි මේ පොටු උඩ වාඩි වෙලා ඉන්න. මොකද මේ උපාදානේ. ඔය ඉන්න තාක්කල් මරණය තමයි උපාදානේ. එයාම මැරෙලා නේද? තේරුණානේ? දැන් ගෙදර ඉන්නවා. ගෙදර ඉන්න වෙලාවක් ගන්න. ඔය විදිහට මේ කියන මේ බුදුහාමුදුරුව පෙන්වන කාරණා නවයක් ගැන දුකේදී ජාතිය, ජරාව, මරණය, ශෝකය, පරිදේවය, දුක, දෝමනස්ස, උපායාස, ඒ වගේම කැමැතිදී නොලැබි. දැන් ගෙදර ඉන්නකොට උත්පත්ති නැහැ. ඉපදුනේ ඔයගොල්ලෝ දැන් කොච්චර අවුරුදු මෙලකයි ඉපදිලා අවුරුදු 50 60කටත් වෙයි. ඉලක්කය ඉපදිලා අවුරුදු 20ක් 30ක් වෙනවා. නමුත් දැන් උපතක් ඔයගොල්ලන්ගේ නැහැ. දැන් ඉපදෙනවද? නෑ. ශනික මරණය ගන්න එපා. මෙතන එහෙම ධර්මයක් නෑ. තේරුණා නේද? මේ කියන්නේ මේ චතුරාර්ය සත්‍යයේදී පෙන්නන්නේ ඔයගොල්ලන්ගේ පළවෙනි උපතේ කියන්නේ මේ ජීවිතයේ උපත. මරණය කියන්නේ මේ ජීවිතයේ මරණය. ජරාව කියන්නේ මේ ජීවිතයේ වෙනස් වීම. තේරුණා නේද? එහෙම නැතුව අර ශනික මරණයක් ගැනම මොකක්වත් නෑ මෙතන. ඒක කටලෝ ගන්න එපා. අභිධර්මයෙන් නෙමෙයි ඒක ගන්න එපා. සත්‍ය තෝරගන්න බෑ ඒක. සත්‍ය නෑ එතන. දැන් ඔයගොල්ලන්ගේ උපත කියන එක දුකක් වෙන්නේ කොහොමද? දැන් ඉපදුන උඹක් ඉස්සෙල්ල නේද? එතකොට උපදිනකොට දුක වෙන්නේ. කවුරුහට කාටහරි මෙතන ඉන්නේ යට මතකද මං ඉපදෙනකොට මෙන්න මේ වගේ දුක් වින්දා කියලා. මෙච්චර රිදුනා මට උපදිනකොට. දොස්තරවරු අල්ලනකොට කකුල් දෙකෙන් උස්සනකොට මට රිදුනා. කාටද මතක? දැන් කකුල් දෙකෙන් අල්ලලා ඉස්සුවොත්? ඔව් දැන් රිදෙනවා කියලා මට තේරෙනවා නේද? එහෙනම් නෑ මේ උපද කියන එකද මේ කියන දුක? එතෙන්දී අඬපු එකද දුක? එතෙන්දී වින්ද එකක්ද දුක?
ඒක මොනනම් අම්මගේ කුස තුල ඉන්නේ කේ තුල කාටවත් මතකද මම මෙන්න එහෙම කරපිලා හිටියා කියලා. ඉතින් ඒකකොට විඳි දුකක් නෑ. නම බුදුහාමුදුරුවෝ කියන ජාතිය දුකයි. ඉපදීම දුකයි. දැන් ඕක වෙන්නේ මෙන්න මෙහෙමයි. දැන් ඔන්න මම කියා දෙනවා වණහන්දන වියලා ඉන්නේ දැන් භාවනා කරන්න බනවා. මම ලා කියනවා ලස්සනට ඒ කාලේ අහවල් සිට දියනිය. එයා හිතේ නම් මෙන්න මෙහෙමයි. බුදුහාමුදුරන්ගේ ධර්මය අහලා ගහක් යටදී මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්තා. දැන් ඔයගොල්ලෝ එක කතාව අහනවා අහවල් දියනිය අහවල් සිටුනි. එන අහවල් සිටුවරිය. දැන් එදා සම්මා සම්බුදු ගෞතම බුදුන් වහන්සේගෙන් බණ අහලා සත්‍ය අවබෝධ කරගත්තා. දැන් ඔයගොල්ලෝ අහනකොට මොකද මේ ඉන්නේ කියලා බලන්න. ඔයගොල්ලෝ ඉන්නේ ගම හිතනවා මොකක්ද කියලා. අනේ මටත් ඒ වගේ වුණා නම්. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ උපතට වැඩි අර සිටුවරියගේ උපත හොඳයි කියන එක නේද? ඒකට මොකක්ද මේ උපාදාන වෙන්නේ? ඔයගොල්ලන්ගේ උපත්තියද කියන්නේ? ඔයගොල්ලන්ගේ ජාතිය නේද උපාදාන වෙලා දුක් විඳින්නේ? දැන් මෙදෙද්දි බලන්න බෑ 24 වෙනිම ඔය ටික ඔයගොල්ලෝ කරන්නේ නැද්ද? දැන් මෙදර ඉන්න ගමන් හිතන්නේ නැද්ද කියන්නේ නැද්ද කියලා නැද්ද කියලා කියන්නේ නැති ගමන අපේ ශිෂ්ට ගම. නමුත් හිතන්නේ නැති ගම කියන බේරෙන්න බෑ ඔයගොල්ලන්ට කවදාවත්. ඔයගොල්ලන් මම කියලා නැද්ද ඔයගොල්ලන්ගේ මහත්යයට හෝ නෝනට නැත්නම් හිතලා නැද්ද අනේ මේ මිනිහා එක්ක මට එන්න උනා නේ කියලා. තේරුණානි මේ ගෑණි කසාද බඳින්න උනා කියලා හිතලා නැද්ද? මොකද්ද මේ උපාදාන වෙන්නේ? ජාතිය. තේරුණානිද? තමන්ගේ උපත. දැන් දරුවෙක් දරුවෝ වැරදි කරනකොට ඔයගොල්ලෝ හිතන්නේ නැද්ද කියන්නේ නැද්ද මුන්ගේ අම්මා උනානේ මං කියන්නේ? මොකද්ද මේ උපාදාන කරන්නේ? මුන්ගේ අම්මා වෙන්නේ ඉපදුනා නේ කියන්නේ. බලන්න මේව තමයි මේ උපාදානය එන්නේ. නැතු උපදිනකොට නෙමෙයි මේ දුක තියෙන්නේ. මරණකොට විතරක් නෙමෙයි මේ දුක තියෙන්නේ. ජරාවටපත් වෙනකොට විතරක් නෙමෙයි. හැම වෙලේම මේක උපාදාන වෙලා දුක් විඳිනවා. තේරුණානේ? දැන් ඔයගොල්ලෝ නිකන් හිතන්න උදේට කන්නාඩිය ළඟට ගිහින් මොකද්ද කරන්නේ කියලා. හැම වෙලිනවද කියලා. මොකද්ද කරන්නේ? අනේ මගේ ෆෝන් එක සුදු වෙලා. මොකද්ද මේ උපාදාන වෙන්නේ? ජරාව. ternary. ලෝකේ එහෙමනම් කොහේ හරි කොතන හරි කාට හරි ඕනම් මොහොතකදී ඔය කියපෝ ජාති ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස කර්මවිදියේ නොලැබීම කියන එක උපාදානයක් තියෙදෙතන දුක. ternaryද? එතනින් නම් බුදුහාමුදුරුවෝගේ තව ගැඹුරු රහසක් තියෙනවා. කොච්චරද කියනවා නම් ඔය කියන කාරණා නමේ උපාදාන නොවී ඉන්න මොහොතක්වත් නැහැ තමයි. ඒකින්දා සංකිච්ඡේන පංච උපාදාන ස්කන්ධා දුක්ඛ. හැම වෙලේම දුකයි. ternaryද? දැන් මේ දුක හඳුනගන්න නැතුව බුදුහාමුදුරුවෝ කියන දුක්ඛ ආර්ය සත්‍ය වෙනුවට අපි නැති කරන්න යන්නේ මොකද්ද? අපි හඳුනගන්න යන්නේ දුකේ වනේ. දැන් ඒකට මහන්සි ගන්න එක තමයි ওই දුක් නිදි වැඩි. දැන් අපි මහන්සි ගන්නවා ජරාව දුකක් නේදා ජරාව නැති කරගන්න ලෝකයේ නිස්පාදන පාවිච්චි කරනවා. ඒකට අද දවසේ කොච්චර පාවිච්චි කරා කියන. එතකොට මේ පාවිච්චි කරනකොට මොකද වෙන්නේ? පාවිච්චි කරලා ඉවර වෙනකොට වෙන්නේ හැමති දේ නොලැබීමේ දුකට කොටු වෙනවා. එහෙනම් අපි මූණේ ගන්නවා જાති ඒ මූණක් තියන්නේ ආය වෙනස් වෙනවා. එතකොට කැමති දේ ලැබෙනවා. ඉතින් පැය 24 මොකක් නෙවෙයිද අපි කරන්නේ? දැන් බුදුහාමුදුරුවෝ කියන සත්‍ය වුණා.
තේරුණා නේද? අපිට ඕනේ නීවරණ වලින් හදලා දෙන සත්‍යයකට යන්න. නීවරණ හදලා දෙන්නේ එහෙම නෙවෙයි. ඔය කියන කුණු කොට තියාගෙන උඹට සත්‍ය දෙයක් කියලා නීවරණ බොරු අනු දෙයි. තේරුණා නේද? ඒක නිසා වෙන අපි මහන්සි වෙනවා මේ උපාදානේ තේරුම් ගන්න යන්නේ. අර කෑලි ටික හත් කරන්න යන්න. ඒක හින්දා නොනවත්තා මරණය යන පරේෂණ ලෝකයේ සිද්ධ වෙනවා. මැරෙන්නේ නැතුව ඉන්න. තේරුණානේ කාටද ඉන්න පුළුවන්. මේ පරේෂණ කාටද ආයිති? මැරෙන්නේ නැතුව ඉන්න හොයන එක කරන්න කවුද? බ්‍රහ්මයේ කරනවා. දැන් බ්‍රහ්මයේ කරන්නේ ඔය වගේ මෝඩ පරේෂණ මර බ්‍රහ්මයන්ගේ නෑ. හේතුව මෝඩකම නෑ බ්‍රහ්මයන්ගේ නීවරණයටපත්. ඔය දින සියලු පරේෂණ දෙන්නේ පඬිතවන මිනිස්යාගේ. පඬිතකම අඳලා දුන්නේ කවුද? මිනිස්යාට. නීවරණෝ ඔය පරේෂණ. ternary නමුත් කවදාවත් ඔය කියන සත්‍ය කරා යන්න බෑ. ඔය කියන දුකෙන් ගැලවෙන්නත් බෑ. ternaryද මොහොතේ මොහොත ඔයගොල්ලෝ උපාදාන වේවි යන්නේ ඔය කාරණා නමයෙන් බා. ඔබට නමේ පිට දෙයක් ඔයගොල්ලන්ට උපාදාන වෙන්නේ නෑ. කියන්නේ මේ කාම ලෝකයේ උපාදානයක් තියද ඒ උපාදානය තියෙන තැන හැම වෙලේම ඔය කියපු කාරණා නමෙන් එක සම්බන්ධයි. තේරුණානේද? එතකොට අපිට සදා කාලෙක හැම මොහොතකම තියෙන්නේ දුක. ඔයගොල්ලෝ දුක් විඳින්නේ නැති තැනක් තියෙනවා උපාදානෙ නැති තැනක්. ඒ තැන සාමාන්‍ය ඕනම කාම ලෝකයේ සත්වෙකුට උරුම වෙච්ච දෙයක්. ඒක තමයි නිින්ද. නිින්දේ උපාදානෙ. නිදා ගන්න ගත්තට පස්සේ දුකක් නැහැ. හැරෙන්නේ උපාදාන වේවි. එහෙනම් දැන් මොකක්ද අපි ඇති කරන්න ඕනේ? ඉතින් ජාතිය නැති කරන්න යන්න ඕනේද? දැන් අපි දැන් කොහොමයි කියන්නේ? අනේ කොහොම හරි මේ ජීවිතේ මහන්සි ගන්නේ. මේ ජන්මේම ඉවර කරන්න. මේ මරණය ඉවර වෙයි. ආයෙ උපදින්න නම් එපා. තාවකාල උපදින්නේ පාගුවල උපදින්න නැතුනවා නේද? උපදින්නේ පා කියන එක උපාදානයක් කියලා තේරෙනවා. කැමති දේ නොලැබීම උපාදාන වෙලා දුක් විඳිනවායි. ternaryද? එතකොට ඔයගොල්ලන්ට කවදාවත් බෑ උපත නැති කරන්න බෑ. බුදුහාමුදුරුවෝ එහෙම දේශනා කරන්නේ මරණය නැති කරන්න කියලා නෙමෙයි බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. බුදුහාමුදුර දේශනා කරන දේ අපි තේරුම් ගන්නෑ. බුදුහාමුදුර දේශනා කරන්නේ උපත නැති කරන්න යෑමවත් නෙමෙයි, ජරාව නැති කරන්න යෑමවත් නෙමෙයි, ශෝකය නැති කරන්න යෑමවත් නෙමෙයි. තේරුණා නේද? බුදුහාමුදුරෝ දේශනා කරන්නේ ගැඹුරේ මේවා හදන මැෂින් එක ගැන තේරුම් ගන්න. ඒ කියන්නේ පංචස්කන්ධය ගැන තේරුම් ගන්න. පංචස්කන්ධ උපාදානයේ කියන එක දකින්න. එන ඔයගොල්ලෝ යාළුවෝ තැන මේ සියලු ප්‍රශ්න විසඳන්න නම් ඔයගොල්ලෝ හොයා ගන්න ඕනේ තමාගේ පංචස්කන්ධය හොයා ගන්න මේ. කරනා නේද? මේ ප්‍රශ්නේ විසඳෙන්නේ සත්‍ය දකින්නේ පංචස්කන්ධය හොයාගත්ත දවසට. පංචස්කන්ධය හොයාගත්තොත් ඔයගොල්ලන්ට පංචස්කන්ධ උපාදානෙ නැවැත්තියි. පංචස්කන්ධ උපාදාන නැවැත්තුව කවදා හරි මරණය නැති වෙනවා. ජාතිය නැති වෙනවා. ජරාව නැති වෙනවා. ශෝකය නැති වෙනවා. පරිදේවය නැති වෙනවා. අපි යන්නේ ඔකේ අනිත් පැත්ත. ජාතිය නැති කරන්න අපිට බෑ මොනි. අපිට කරන්න පුළුවන් එකම දෙයයි තියෙන්නේ පංචස්කන්ධ උපාදානෙ නැති කරගන්න. තේරුණා නේද? එතකොට පංචස්කන්ධ උපාදානය නැති කරන්න නම් අපි මොකද කරන්නේ? පංචස්කන්ධයේ පේන ගමන් මාර්ගයක යන්න. දකින්න පුළුවන් ගමන් මාර්ගයක යන්න. මේ ගමන් මාර්ගයේ තියෙන්නේ ප්‍රඥා ශික්ෂාව. ප්‍රඥා ශික්ෂාවක් ගන්න බෑ. සීල ශික්ෂාවක් නැතුව සමාධි ශික්ෂාවක් නැතුව. තමාගේ පංචස්කන්ධය දකින්න පුළුවන් වෙන්නේ ඔයගොල්ලන්ගේ ප්‍රඥා ශික්ෂාවේදී ඔය කියන භාවනාවක් තුනෙන් විතරයි. විදර්ශනා භාවනාවකින් කරන්නේ සමාගයේ පංචස්කන්ධය තමන්ට පෙන්වන්නේ. අපිට ඕනේ විදර්ශනා භාවනාවක් කරලා මොනවද? එළි දකින්න, උඩ යන්න, පා වෙන්න. ඒ මොනවද? තව
අර කියපුවා එකෙන් නමෙන් එකක් උපාදාන කරනවා. මේ බුදුහාමුදුරගේ උත්සාහ මුලියට අරන් අපි කුණු ගොඩක් හොයනවා. දැන් බුදුහාමුදුරෝ මේ ප්‍රඥා දික්ෂාව දෙන්නේ ඇයි? උපාදාන නැති දැනට යනවා. දැන් ඔයගොල්ලන්ට මම සරලව කියදෙනවා, ඔයගොල්ලෝ මම මේ කරන භාවනාවෙන් උපාදාන නැති දැනකට යනවා අනිවාර්යයෙන්ම ගෙනියනවා බුදුහාමුදුරෝ. නමුත් ඔයගොල්ලන්ගේ කුණු ගොඩ නිඳා ඒක වටින්නේ. එතන හිතේ තියෙන දුනු කොටින්න බුදුහාමුදුරුවන්ගේ ප්‍රතිපලයේ වටින්නේ තුට්ටුවක් වගේ. අපි හොයන්නේ අපේ පරිශ්‍රය. අපි හොයනවා අපේ දැනුමෙන් හොයනවා සත්‍ය. සරලකමක් කියනවා බලන්න මේකේ වටිනාකම තේරුම් ගන්න පුළුවන්. එතකොට දැන් ඔයගොල්ලෝ විසින් මේ උපාදානයක් නැති තැනක තියෙන සුවිශේෂී ගුණය තමයි උපාදානයක් නැතුව තැනක් අපිට ජීවිතේ හම්බෙනවද? එතන සමාගයේ මේ දික්තිය තුළ තියෙන චතුරාර්ය සත්‍යය. ternary එක විදිහකින් කිව්වොත්. තව විදිහකින් කිව්වොත් උපාදානයක් නැති තැනක් තියද එතන තියෙන්නේ ඔයගොල්ලන්ගේ විද්‍යාව අවිද්‍යාව නෙවෙයි විද්‍යාව. දැන් අපිට උපාදාන වෙනින්ද අපේ මනසේ තියෙන්නේ මොනවද? අවිද්‍යාව. එතකොට අවිද්‍යාව කියන්නේ මොකක්ද? නැත්නම් උපාදාන වුණොත් වෙන ඵලය මොකද්ද? උපාදාන නැතිදැන් තියෙන ඵලය කියන දෙක හඳුන ගන්න ඕනේ පෞද්ගලිකව සමාගයේ අධ්‍යක්ෂක. නිකන් කතාවෙන් තර්කයෙන් හඳුන ගන්න බෑ නේද? දැන් උපාදානයක් වුණොත් මම ඉන්නවා, උපාදාන නැති වුණොත් මම නැහැ. ternary එක ඕමමයි. අවිද්‍යාවක් තියෙනවා නම් මම ඉන්නවා, අවිද්‍යාව නැත්නම් මම නැහැ. දැන් බුදුහාමුදුරුවෝ සැබෑවට ඔයගොල්ලෝ කියන්නේ ඔය මම නැති කරන ශික්ෂාවක නෙවෙයිද කියලා බලන්න. අපිට මේක වටින් නැති වෙලා අර හුණුගොඩ උපාදාන කරන්න ආවාවෙන් උපාදාන කරන ඒ ශික්ෂාව තුළ. ternary සරල එකක් ගමු. ඔයගොල්ලෝ සක්මන් කරනවා. දැන් බාදගෙන අවධානයෙන් සක්මන් කරනවා. පුරුදු වෙනවා මේ ශික්ෂාව පිළි. එකට පටන් ගන්නනේ කවුද සක්මන් කරන්නේ? මම. දැන් මම නේද සක්මන් කරන්නේ? අපි දැන් ඔයගොල්ලන්ට කිව්වොත් මම සක්මන් භාවනාව කරනවා මේ වෙලාවේ කියලා කරනවා. එතකොට සක්මන පටන් ගන්නනේ මම තමයි. එතකොට මම ඉන්නවනම් අවිද්‍යාව තියෙනවා, උපාදානකු තියෙනවා. හොඳට කාලයක් තිස්සේ භාවනා කරලා යහපුරුද්දෙන් දැන් ඉස්සරහට යනවා. කාලයක් අර භාවනාවේ එදෙන කොට ඔයගොල්ලන්ට වෙන්නේ මොකද්ද කියලා බලන්න. පටන් ගන්නෙ මම ඉඳගෙන. ටිකක් වෙලා යනකොට එයාට සිදු වෙන්නේ එයා ඇවිදිනවා. ඒ ඇවිදින එක තමාගේ සිහියෙන් ඒ ක්‍රියාව අධ්‍යයනයකටපත් වෙනවා. මම සක්මන් කරනවා කියන චින්තනම රටාව බැහැර වෙනවා. ඕක වෙන්නේ නැද්ද? නෑ, උතර තමයි උපාදාන නැතිද? මම කවුද කියන්නේ ඔය? ඒ සක්මන් කරනකොට බලාගන්න දැන් මැජික් එකක් එයි. මෙහෙ අඩි තියනකොට දැන් මට තේරෙයි මේ සත්‍යය. කාටද තේරෙන්නේ? මට. බුදුහාමුදුරුවෝ දෙන්නේ මට තේරෙන්න කියලා සත්‍යය මම නැති වෙන්නේ. ඉතින් බලන්න අපි මේ දිශාව භාවිත කරන්නේ සම්පූර්ණ වෙනපැත්තට. දැන් බුදුහාමුදුරුවෝ කියන දිශාවේ අඩි දෙකක් යනකොට බුදුහාමුදුරුවෝ කියන ප්‍රතිඵල ලැබිලා දෙලා ඉවරයි. හරියට ගියා. එතකොට තව දුරටත් ඇයි අපි සක්මන් කරන්න ඕනේ අවුරුදු ගන්න? ඈ? ඔව් අපිට ඕනේ රුණුවඩයි කියලා අපි යන්නේ. අපි හදාගත්තේ විකාරය හොයනවා අපි සක්මනේ. එහෙම විකාරයක් නෙවෙයි බුදුහාමුදුරන්ට ඕනේ මම නැති වීම. ternary මම නැතිවීම අඩි දෙකෙන් තුනෙන් ඔයගොල්ලන්ට වෙනවා. ඔයගොල්ලන්ට ඒක මූ කරලා ඔයගොල්ලෝ භාවනා කරන්නේ මොකටද? මට මොනව හරි වෙන්නේ. මේ කිසිම ශික්ෂාවකින් කිසිම දෙයක් වෙන්නේ නැහැ. වුණොත් භාවනාව වැරදිලා. එහෙමයි. දැන් අපිට නොතේරෙන දේ ඕකම. අපි යන්නේ භාවනා කරන්නේ අපිට මොනවා හරි වැටහෙන්නවත් අඩුවා.
වැටෙනවා කියන්නේ කාටද? මට. ශික්ෂාව තියෙන්නේ මොකටද? මම නැති කරා. එහෙනම් දැන් අපි කරන්නේ බොරුවක් නේ. දැන් ওই බොරුව අහක් වෙන්න තමයි මේ සත්‍ය ලක්මයි. තේරුණා නේද? ඔයගොල්ලෝ ප්‍රතිපලයක් හොයන්න එපා. හොයන්න තියෙන ඕගොල්ලන්ට නිවර්ණ විතරයි. පරේෂණයේ තියෙන නිවර්ණ වලයි. ඒතර පරේෂණයක් තිබෙන කොටයි අපිට දෙයක් හොයාගෙන යන්නේ. බුදුහාමුදුරුවෝ දෙන ශික්ෂාව තුළ තියෙන්නේ පරේෂණයක් නෙවෙයි මම ඉවත් කිරීම. තේරුණා නේද? දැන් ඔයගොල්ලෝ ඔය භාවනාව ලක්වම් කරනකොට උක නොවෙනවද? වෙනවා. අන්න ඒක ලොකුයි. මේකයි බුදුහාමුදුරුවෝ ඕනේ කියලා දැනගන්න. ඒක වැඩි වෙන විදිහට භාවනාව ගෙනියන්න. එතන මම නැහැ. තේරුණා නේද? මම නැතිවීම මේ ශික්ෂාවෙන් වෙනවා විනාඩියෙන් තත්පරයෙන් දෙකෙන් වෙනවා. නමුත් එහෙම නැති වුණ පළියට අපිට වැඩක් නැත්නම් අපිට වටින්නේ නැත්නම් ඒක ස්ථාවර වෙන්නේ නැහැ. ඒක හින්දා මේ ධර්මය බුදුහාමුදුරෝ දේශනා කරනවා හඳුනාගත්තොත් සැපයි නැත්නම් දුකයි. ශික්ෂාවෙන් ලැබෙන ප්‍රතිඵලය ලැබෙනවා හැමම මොහොතෙන් ලැබෙනවා. ඒක අපිට හඳුනා ගන්න බෑ වටිනවා. අපි හොයන්නේ අපේ කුණුවද? තේරුණා නේද? ඔය කුණුවද හොයන්න අපි පොළඹවන්නේ කවුද? අපි ළඟ ඉන්නේ නීවරණ ටික. එතකොට නීවරණ නැති තැනකදී ඔය කුණුවද අපේ නහක් වෙනවා ටිකක්. නමුත් ඊට පස්සේ වෙන්නේ අපි හදපු දෘෂ්ටියකට අපි කොටු වෙනවා. ඒ දෘෂ්ටියෙන් ඉඳලා බුදුහාමුදුරුවෝ පෙන්වන සත්‍ය හරහා යනවා අපි සත්‍ය වැඩක් නැති වෙන. තේරුණා නේද? නැතුව මෙතන මේ කවදාවත් හිතන්න එපා. මේ අවුරුදු ගණන් භාවනා කරන්න ඕනේ කමක් නෙවෙයි මෙතන තියෙන්නේ. ඇයි අපි අවුරුදු ගණන් භාවනා කරන්නේ? අපිට දවසින් දෙකෙන් ওই භාවනාවෙන් බුදුහාමුදුරුවෝ කියන ප්‍රතිඵලය එනවා. ඒ ප්‍රතිඵලය පිළිගන්න අපි කැමති නැහැ. අපේ ප්‍රතිඵලයක් හොයාගෙන අපි භාවනා කරනවා. තේරුණා නේද? එතකොට මේ මම නැතිවීම තමයි උපාදාන නැතිවීම. එතකොට මම නැති තැනක තියෙන සුවිශේෂී භාවය තමයි අවිද්‍යාව නැහැ. දැන් ඔන්න අවිද්‍යාව නැතුවම මොනවද නැති වෙන්නේ? පටිච්චසමුප්පාදය ඔයගොල්ලෝ අහලා තියෙනවා. ඔක පාඩම් කරනවා, හොයනවා, නීවරණ වලින් ඒක පරීක්ෂණය කරනවා. පටිච්චසමුප්පාදය පරීක්ෂණය කරන්න පුළුවන් නීවරණ වලින්. පටිච්චසමුප්පාදය තේරෙන්නේ කාට හරි කොයි වෙලේකද? නීවරණ යටපත් වෙච්ච තැනක. තේරුණා නේද? නමුත් අපි පරිශන කරලා පොත් ලියනවා, සාකච්ඡා වල කරනවා, තර්ක කරනවා, නීවරණ තලියක් එක්ක පරිසම්පා. එතකොට අපිට ධර්මයේ තේරෙනවා නෑ. නමුත් බලන්න කොයිතරම් සරල දෙයක් බුදුහාමුදුරුවෝ මේ දේශනා කරන්නේ. අවිද්‍යාව නැති වුණොත් අවිද්‍යාව පත්‍ය සංඛාර, සංඛාර පත්‍ය විඥාන. අපි මේ තුන ගන්න. අවිද්‍යාව තියෙනවා නම් සංස්කාර තියෙනවා. අවිද්‍යාව කියන්නේ අමුතු දෙයක් නෙවෙයි මම කියන සංකල්පය. තේරුණා නේද? මම කියන සංකල්පයේ තිබුණ සංස්කාර කියලා જાතියක් තියෙනවා. මම කරන දේ සංස්කාරයි. මම කියන සංකල්පයේ තිබුණා මම කරන දේක් තියෙනවා. කරන දේවල් බුදුහාමුදුරුවෝ ගොනු කරනවා කාය සංස්කාර, වාචී සංස්කාර, චිත්ත සංස්කාර. ඔවා තියෙන්නේ මම හිතියොත් විතරයි. නමුත් දැන් වෙනකොට ඔයගොල්ලන්ට බුදුහාමුදුරුවෝ උගන්වලා ඉවරයි. ඔයගොල්ලෝ මේ කියන විභාගේ පාස් කරලා තියෙන්නේ, මේකෙන් සමත් වෙලා තියෙන්නේ අර කුණුවල හිතේ තියෙන හින්දා තේරුම් ගන්න බැරි කම විතරයි තියෙන්නේ. ඔයගොල්ලෝ සක්මන් කරනවා කියලා හිතන්නේ. ඉස්සෙල්ලා සක්මන් කරන්නේ කවුද? මම. එතකොට සක්මන් භාවනාව පටන් ගන්නකොට ඕන වෙලාවක ඔයගොල්ලෝ අවිද්‍යාවෙන් පටන් ගන්නවා. ඇයි මම සක්මන් කරන්නේ? මම ඉන්න තැන අවිද්‍යාව. එර්මානේද? එතකොට පාද තියතිය අපි ඇවිදිනවා. ඇවිදින එක කාය සංස්කාරයක් නෙවෙයි. හයින් කරන වැඩක් නෙවෙයි. කවුද සක්මන් කරන්නේ? මම. එතකොට අපි සක්මනට භාවිතා කරන අඩිය දෙවීම අපේ කාය සංස්කාරය. මේ කාය සංස්කාර කියන්නේ වදින්න එහෙනම් මම ඉන්නේ හින්දා ටිකක් වෙලා සක්මන් කරනකොට මොකද වෙන්නේ කියලා බලන්න. ඔයගොල්ලන්ට වෙන්නේ ඔයගොල්ලෝ මුනිම් මම සක්මන් කරනවා කියලා පටන් ගත්තාට ටිකක් වෙලා යනකොට සිහිය දියුණු වෙලා සතිය දියුණු වෙලා ඒ සතියෙන් Tamange ක්‍රියාවක්
නිරීක්ෂණයක ඉන්නවා. එතකොට මම කියන සංකල්පය සමාතුලි ටික ටික දිය වෙලා යනවා. අර හුදු සතිය නිරීක්ෂණය විතරක් තියාගෙන ඉන්නවා. ඒ එන්නේ වගේ හුදු සතියෙන් අර පාදගෙන නිරීක්ෂණයේ ඉන්නකොට මම අතුරුදහන්. මම අතුරුදහන අවිද්‍යාවට මොකද වෙන්නේ? මම නැත්නම් අවිද්‍යාව නැහැ. එතකොට මේ විදියට තමාගේ හුදු සිහියෙන් අර සක්මණේ යනකොට මේ පාදගෙන අවධානයේ ඉන්නකොට සංස්කාර නැහැ උගල. ඒ මම හිතුවා මම ඇවිදින්න. එතකොට ඇවිදින්නේ නැතුව නෙමෙයි මෙන්න මේ වරද්ද ගන්න එපා. සංස්කාර නැති වෙනවා කියන්නේ මේ ක්‍රියාවන් නැති වෙනවා නෙමෙයි. දැන් ක්‍රියාවලියක් නවතිනවා නෙමෙයි සංස්කාර නැති වෙනවා කියන්නේ. ක්‍රියාවලිය තුලින් මමයි ඉවත් වෙනවා. ternary දැන් සක්මන් කරනකොට මුලින්ම ඔයගොල්ලන්ගේ ක්‍රියාවලිය තුල මම භවනා කරනවා කියන සංකල්පීය දේ තියෙනවා දිත්තේ. ternaryද ටිකක් වෙලා භවනා කරනකොට ඔය සංකල්පය දිය වෙලා ගින් බුදු සතියෙන් අහුවෙන ක්‍රියාවක් විතරක් බවට හැරෙනවා. එතන අවිද්‍යාවක් නැහැ. නමුත් එතන ඇවිදීමක් තියෙනවා. ඒ ඇවිදීම සංස්කාරයක් නෙමෙයි. බුදු ක්‍රියාවක් විතරයි. ඒ ඇවිදීමයි ගණන් ගන්නවා කියන එකේ දෙකේ වෙනසක් නැහැ. එහෙනම් දැන් ගණන් ගන්නවා එතන ක්‍රියාවක් පේන්න නැද්ද? නම් අවිද්‍යාවක් තියෙද ගමකට? ඈ? මම කියලා සංකල්පයක් තියෙද ගමකට? එහෙනම් දැන් ඔයගොල්ලෝ බහස් කරන්න ඕනම තැන නෙවෙයිද කියලා බලන්න ඔය භාවනා. ඔයගොල්ලෝ ටිකක් වෙලා භාවනා කරනකොට සක්මන් කරනකොට හරියට අර වෙන විතර්ක හොය හොයා පරිශන කරන්න ගියේ නැත්නම් මේ සත්‍ය හොයන්න ගියේ නැත්නම් භාවනාව ඇතුලේ මලමිනියක් වගේ මේක නිරීක්ෂණයේ ඉන්නා ඉන්නේ. ඔයගොල්ලන්ගේ ඔය ප්‍රියාවයි ගමගලන එකේ දෙකේ වෙනස මොකක්ද? ප්‍රියාව නැතිලාද? ඇවිදින්නේ නැද්ද? සක්මන් කරන්නේ නැද්ද? යා පිටින් බැලුවොත් පේන්නේ සක්මන් කරනවා. නමුත් ඒ සක්මන ඇතුළේ සිදුවෙලා තියෙන මොකද්ද? තමන්ගේ මමත්වයේ කියන සංකල්පය අහක් වෙනවා. මමත්වයේ කියන සංකල්පය අහක් වෙනවා කියන්නේ උපාදාන නැති වෙනවා. ඒ කියන්නේ අවිද්‍යාව නැති වෙනවා. එතකොට හුදු ක්‍රියාවලියක් කියන එක සංස්කාරයි. ඒ සංස්කාරය අල්ලගන්න විඥාන පහළ වෙනවා. ඒ විඥානයේ වෙනස තියෙන්නේ මගේ විඥානයක් නෙවෙයි. ඒක හුදුම ගංගක වගේ ක්‍රියාවලියක් විතරයි. ternary දැන් පරිසම්පාදයේ උණු තේරුම් ගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට තර්කයෙන් පරිසම්පාදයේ කවදාත් තේරුම් ගන්න බෑ. උපාදාන නැති තැනකට යන්න ඒක අත්විඳින්න එතන තියෙන්නේ අවිද්‍යාව නැති තැන. ternary නේද? දැන් ඔයගොල්ලෝ ඉඳගෙන භාවනා කරනකොට හුස්ම ගැන අවධානයෙන්, කය ගැන අවධානයෙන් ඉන්නකොට ඔය ඔන්නේ හුදු නිරීක්ෂණයට පත් වෙලා ඉන්න තැනදී තියෙන්නේ මම නේ. අවිද්‍යාව නේ. නමුත් ඔයගොල්ලෝ කරන ක්‍රියාවක් නැති වෙලාදදී ඉඳගෙන ඉන්නවා. ඔයගොල්ලන්ගේ හිතේ සතියේ මොනවා හරි දෙයක් අල්ලනවා. අල්ලන්නේ මම නෙමෙයි. අහුවෙන්නේ අවබෝධයෙන් අවධානයෙන් ඉන්නේ මලවිනිය වගේ තමන්ගේ කායික දෙයක් තමයි. නමුත් මගේ කය කියලා තේරෙනවා නෑ. ඔය තේරෙන්නේ නැති තැන තමයි සමුදය ධම්මානුපස්සීව කායස්මින් වේරති වය ධම්මානුපස්සීව කායස්මින් වේරති. සමුදය වය ධම්මානුපස්සීව කායස්මින් වේරති. ඔන්නෝතන තමයි බුදුහාමුදුරෝය උපාදාන නැති තැන කියලා හඳුන්වන්නේ. ternaryද ඕක නැතුව අපේ පඬිතුකමට නීවරණ වල ඔපිනියන් හොයාගෙන උපාදාන නැති ගැන තරකින් හොයන්න ගියුනේ අට කවදාවත් තව තවත් උපාදාන වැඩි වෙනවා මිසක් මේකෙන් ගැලවෙන්න විදියක් නැහැ. තේරුණා නේද? ඒක එහෙම නම් තමයි බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ මෙතන තියෙන්නේ සත්‍ය හතරක්. උපාදාන නැති වෙන එකත් එක සත්‍යයක්. ඒකට එකම එක ක්‍රමයයි. ඒක මේ තමයි සීල සමාධි ප්‍රශ්නය. තේරුණා නේද? දැන් ඔයගොල්ලෝ හරිතන ඉන්නවා. හරිතන තියෙන දේ ඔය වටනාගමන් නැතිවම නේද වෙදී? ඇයි වර්ණාගමන් නැත්තේ?
අපිට ඕනේ දුක්ඛ ආර්ය සත්‍ය නෙවෙයි දුකේ හේව නැන්ද. බුදුහාමුදුරුවෝ වෙන දුක්ඛ ආර්ය සත්‍ය අරහා ඔයගොල්ලෝ දැන්ටත් ගෙනහිල්ලා ඉවරයි. තේරුණානේ? ඕක දැන් හඳුනාගත්තොත් සැපයි නැත්නම් දුකයි. වෙනද ධර්මයේ වදනේ තියෙනු. මේක තමයි උපාදාන නැති දැන කියලා හඳුනගන්න ලේසි නෑ. තේරුණානේ? හඳුනාගත්තොත් සැපයි නැත්නම් දුකයි. ඔයගොල්ලෝ හැමෝම ඕක හරහා ගිහිල්ලා. එතකොට සත්‍ය හරහා යනවා අපි අපිට ඕන මොනුවර නෙවෙනින් හින්දා ඒක ප්‍රතික්ෂේප කරනවා. මං බයන්නේ වෙන දෙයක් කියලා කෑලි ගහනවා. අපි හොයන දේ කවදාවත් ලැබෙන්නේ නැහැ බුදුහාමුදුරන්ගේ ශික්ෂාවෙන් ලැබෙන්නේ බුදුහාමුදුරු පෙන්වන ප්‍රතිවල විතරයි. ඒක දැනුත් ලැබිලා අපිට ඒ ලැබුණාට අපේ කුණුවට ලොකු හින්දා ඒක වටිනවා. තේරුණාද දැන් මේ වෙලා තියෙන දේ අපි. එතකොට මේක තේරුම් ගත්තම ඔයගොල්ලන්ට බොහොම සරලයි. ඔයගොල්ලෝ කරන භාවනාවේ උපාදාන නැති තැනක් කරා වෙනින්නේ ඉවරයි. තේරුණානේ? උපාදාන නැති තැනක තියෙන සිවිසිසි ගුණය තමයි අවිද්‍යාව නෑ. අවිද්‍යාව කියන්නේ මම කියන සංකල්පය. මම කියන සංකල්පය නැති වුණොත් සංස්කාර වෙන්න පුළුවා. ඒක හැබැයි සංස්කාර කියන්නේ නෑ. ඒක නිකම්ම නිකන් සිදුවීමක් විතරයි. තේරුණානේ? ක්‍රියාවලිය විතරයි. එතකොට ඒ ක්‍රියාවලිය නිරීක්ෂණය කරන විඥාන පද්ධතිය අපේ වැඩ නැවතිලා නැහැ. වෙනස තියෙන්නේ මොකද්ද? මම දැක්කා නෙමෙයි, මට දැනුණා නෙමෙයි, මට හැඟුණා නෙමෙයි. නමුත් ඔයගොල්ලෝ හොයන්නේ භාවනාවෙන් මොනවද? මට තේරෙන දෙයක්. මට තේරෙන දෙයක් බුදුහාමුදුරන්ගේ විපස්සනාවෙන් ලැබෙන්නේ නැහැ. ලැබුණොත් විපස්සනාව පෙරදිලා වැරදිච්චයේ ප්‍රතිඵලය. තේරුණා? මට සත්‍ය දකින්න බෑ කාටවත්. සත්‍ය දකින්නවා කියන්නේ මොකද්ද? මම කියන එක නැති වෙන එක. නමුත් අපි යන්නේ කොහෙද? මම නිවන් දකින්න. තව දවස් වෙයි. දැනට බුදුහාමුදුරුවෝගේ නිවන හරහා ගමන් කරලා මේ ඉඳ අපි දියෙන්නේ කොහොමද? ඇයි ඒක අපිට තේරෙන්නේ නැත්තේ එච්චර වටින දෙයක් කියලා? තේරෙන්නේ නැති එක තමයි මේ තියෙන සංසාරයේ. තේරුණානේ? දැන් මම මෙහෙම කිව්වේ දැන් ඔයගොල්ලන්ට තේරෙනවා එදිනම් අපි මේ කරන භාවනාවේ ඔයගොල්ලෝ ගිහිල්ලා තියෙන්නේ ඔය චතුරාර්ය සත්‍යයේ දුක්ඛ සත්‍යයේ බුදුහාමුදුරන්ට ඕනෙක ඔප්පු කරලා ඉවරයි අපිට. දැන් මෙතන තියෙන අපේ අඩුව. ශික්ෂාවේ අඩුවක් නෙමෙයි. ඕක දැන් ශික්ෂාවේ අඩුවයි කියලා අපි කරන්නේ මොනවද? මේ ක්‍රමය හොඳ නෑ, මේ භාවනාව හොඳ නෑ, මේට වැඩිය මේවා ඉගෙන ගන්න ඕනේ. මොනවද ඉගෙන ගන්නද? ඒ නීවරණ වලින් අපිට දෙන්න නම් ternary දැන් මේ ශික්ෂාව හරහා අපි ගෙනහිල්ලා බුදුහාමුදුරන ඕන දෙන පාස් කරලා තියවරයි අපි. නමුත් මෙතන වටිනාකම තේරුම් ගන්න අපිට බැරි වෙලා තියෙන අපේ චින්තන රටාවේ දින අඩුව. ternary නේද? එන්නේ අඩුව හතර ගන්න අපිට බුදුහාමුදුර යෝජනා කරන්නේ ධර්මය අහන්න, ධර්ම සාකච්ඡා කරන්න. සුතමේ ඥානය ගන්න, චින්තාමේ ඥානය හදාගන්න. තේරුණානේද? අන්න එතකොට අපි ගියේ ගමනේ ඔතන හරහා ගිහිල්ලා තියෙනවා. තේරුණානේද? දැන් එතන වටිනවා කියලා තේරුම් ගත්තොත් ඔයගොල්ලන්ට වෙනවා මෙන්න මේ දෙය. ඔයගොල්ලෝ අර හැමදාම අහන ධර්ම වලට එකතු වෙනවා. මොනවද අහන්නේ? අනිච්චාවත සංඛාරා උපාද වය ධම්මයි. උපජ්ජිතා නිරුද්ධන්ති තේසං උප සමෝ. ඔය කියන්නේ බුදුහාමුදුරුවෝ දැන් මේ සංස්කාරය අනිත්‍යයි. සංස්කාරය හදන්නේ මම හිතියෝ. එයි අවිද්‍යාපත්‍ය සංස්කාර. එතකොට අනිත්‍යවක සංස්කාර උපාද වය ධම්මින උපජ්ජිතා නිරුද්ධං. මේ සංස්කාරවල උපදිනවා නැති වෙලා යනවා. මේක නිරීක්ෂණයේ තිබුණ කවුරු හරි ඉන්නවාද? එතන තමයි නිවන. පරම සුඛය. තේරුණාද? දැන් මම නැති කරගෙන සංස්කාරයන්ගේ වෙනස් වීම දකින්න එක තමයි විපස්සනා. ඔයගොල්ලෝ කරන්නේ ඕක නෙවෙයිද කියලා බලන්න. දැන් තියෙන ප්‍රශ්නේ තියෙන්නේ ඕක හමු බලලා මදිය අපිට මේකේ මැජික් එකක් එළියට එන්න ඕන. දැන් මැජික් එකක් ආපු තැනක අර පරම සුඛය නෑ. මැජික් එක තියෙන්නේ මම තුල. බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ නිස්සද්දෝ බුදුහාමුදුරුවෝ කෙරෙහි විශ්වාසයෙන් සද්ධාවේ
ඔය වෙනස් වෙන සංස්කාර දිහා මලමිණියක් වගේ බලහින්ද? ඕක තමයි නිවන. ඕක තමයි නිවන් මාර්ගය. ඕක තමයි චතුරාර්ය සත්‍යයට යන මාර්ගය. එතකොට දැන් හරිදී අපි දන්නවා හරිදී කරනවා වැරද්ද කොහෙද තියෙන්නේ? අපේ කුරුමුල හොයනවා ඒකද? තේරුණානේ අපිට බුදුහාමුදුරුවෝ පෙන්නනවා මේ සංස්කාර වෙනස් වෙන දිහා බලහින්ද? ඒක තමයි පරම සුඛය. ඒක තමයි නිරාමිස සුඛය. අපිට ඕනේ සංස්කාර වෙනස් වෙන විදිහේ දෙයක් මට ඉගෙන ගන්න ඕනේ. මේක පරම සුඛය නෙමෙයි. මේක උපාදාන. මේ පංචස්කන්ධ උපාදානය මේක දුක. තේරුණානේ? ඉතින් ඔය ටික සලකලා බලන්න මම මේ විදියට දැන් කිව්වේ ඔයගලට තේරෙනවා ඇති අපි හැමෝම ගිහිල්ලා තියෙන උපහරක්. ගියේ නැති කෙනෙක් ඉන්නේ. තේරුණානේ? මේ ගියාට මේකේ වටිනාකමක් තේරෙන්නේ නැහැ. තේරෙන්න නම් තව තවත් අපි බුදුහාමුදුරුවෝ කෙරෙහි විශ්වාසයෙන් බුදුහාමුදුරුවෝ මොකද්ද දේශනා කරන්නේ කියලා තව ගැඹුරින් හිතන්න ඕනේ. තේරුණානේද? හිතමින් ඔයගොල්ලෝ ඉන්නේ තැන ඔය ස්ථාවරයේ ඉන්න බලන්න. අලුත් පරේෂණ භාවනා ඇතුළට ගන්න එපා. පරේෂණ දින නීවරණයක. ඔයගොල්ලන්ගේ දැනුමට තේරෙන සත්‍යයක් නෑ. ඔය දැනුම නීවරණ දීපු දායකය. තේරුණානේද? දැනුම නැති තැනකදී සත්‍යතිය. ඒකෙන් හින්දා මේ தත්ත්වයට හුරු වෙන්න බලන්න. නැත්නම් අපිට වැරදි අවබෝධෙම කොච්චර හරි ආරම්භ වෙනවා නීවරණ. අපිව මඩවනවා. මේ මඩවන්නේ සංසාරයක් හදන්නේ. එතකොට මේකෙන් ගලවන විදියයි බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ. ඔයගොල්ලෝ ගලවන මාර්ගය දැන් තේරුම් අරන් දෙනවා. ඒක හරහා ගිහිල්ලා තියෙනවා. සත්‍ය හරහා ගිහිල්ලා තියෙනවා. සත්‍යේ වටිනාකම තේරුම් ගන්න බැරි වෙන්නේ එතන වැඩි වෙලා ඉන්න කැමති නැහැ. වැඩි වෙලා ඉන්න බහුලීකත කරා. බහුලීකත වීමෙන් බුදුහාමුදුරුවෝගේන සත්‍ය අපි කියන අපිට ඕන සත්‍ය අතර වෙනස ටික ටික අහක් කරලා අහක් කරලා අපි හිතන සත්‍යය අපිට ඕන සත්‍යය බුදුහාමුදුරුවෝ පෙන්වන සත්‍යය සමපාත වෙන තැනක් වෙනවා. තේරුණානේද? ඒක එන්නේ මේ භාවනාව බහුලීකත වීම තුළයි. අන්න එතන ඉඳලා ඔයගොල්ලෝ ඉන්නේ සත්‍ය උදා. එතකොට ඔයගොල්ලන්ගේ දිට්ඨිය වල දිට්ඨිය කියන දැක්මේ මොහොතේ තියෙන්නේ අර කියන ආර්ය සත්‍ය හතර විතරයි. ඉතින් මේකයි පැහැදිලි කරන්න ඕනේ. එතකොට දුක්ඛ ආර්ය සත්‍ය අපි පැහැදිලි කරා සාකච්ඡා කරා. දැන් වෙලාව 10:05. ඔයගොල්ලෝ 10:45 විතර වෙනකොට නැවත මෙතෙන් දෙන්න විවේකයක් අරගෙන ඊට පස්සේ දෙවෙනි සත්‍යයයි මේකට තියෙන සම්බන්ධයයි අතර අපි තියෙන ධර්ම කාරණා ටික සාකච්ඡා කරමු.